अमा समग मंदिर पव सुंदर संगीत सुयामय आई बुआ अमा समग मंदिर पव सुंदर संगीत सुयामय ओब ओबोम होयागने अन्न वारक मे विश्वे तीयन सियलोम वटिना वस्तून अतुरुधान वेनवा ए दुर्भाषानाम ऋषिवरयागे शाप्याक निसा सियलुम वटिना वस्तून गिहिन तैनपात वेन्ने क्षीरसागरे पतुले सुर असुर सियाल्लांटम मे किसी वटिना वस्तुवा खोयागन्नट बैरी वेयाना मे सक्कोलगालट अधिपति विष्णुदेवियांट मे पैमिनिल्ल लैबुनाम क्षीरसागरे पतुले तैनपात वेला तीयन वटिना देवाल नैवत सोयागन्नट ओहु उत्साह करनवा क्षीरसागरे कलंबला मे नैतिवुनु वस्तुव नैवत मतुकर गन्नट महत्वेसक दरन्नट सिद्ध वेन एक टिकाक दिग कतांदरयाक एत सुरयान सह असुरयान एकंगतावयकट एनवा नागराजयागेन मे मंदर पव्व गट गहला क्षीरसागरे कलंबला बहु देवल सोयागन्नट अमा एहेम नैत्तं अमूर्तिय मतुवन्ने ए समग अद ओबत् एक्क अमा समग मंदिर पव्व सुंदरु संगीत सुयामय ओब ओबोम होयागने यन्न उत्साह करन मे व्यायम तवत् केनेकुगे लस्सन जीवन कथावक् एक्क गित्तम करनवा ओबट ओबोम होयागने यन्न उदव् करन मे गमनेदी ओहुगे कथावे यम तनक ओबे कथावत् तियेनवा मे ओहुगे हो अगे आत्म भाव प्रकाशने पमनक् नोवे मे ओबेत् आत्म भाव प्रकाशनेमयि अमा समग मंदर पव्वे अद दयावक् तियेन केनेक् मुनगस्सन्न ओब वित केंदागेन इन्न ओहुव मंदर पव्वट केंदवागेन यन्न मट अवसर देन्न कौद मे दयावक् तियेन केना ओगोल्लो हेमोम दन्न अंदुरन पाटपेट्टिये नैत्ति पाटक् तियेन केनेक् ओबे पाटपेट्टिये मे पाट कवदावत् होयन्न हम्ब वेन्ने नैह सिरियावन्त पाट दयावन्त पाट तियेनवद पाटपेट्टिये वैडिय कुतूहलय अवसन् नैतुव मे कवद कियला कियन्न कलक् श्री लंकावे युद हमुदावे कटहंड ओहु इट पस्से श्री लंकावे युद हमुदाव मूल पुटो होबवन नियम आवेनो पाट पेटी नैति तव पाटक दयावंत पाट यदि अटुआ टीका क्यान नतुव अद मंदर पावट केंदवागन इन्नी मे दयावंत पाट सुंदरु आदरणीय मिनिसत बव हंदुनन युद हमुदा निरदारिया हिटपु युद हमुदापति वर्तमान वराय अधिकारी सभापति दयारत्नायक मैतितुमा आयु बोवा सह वनक्कम आयु वनक्कम अमा इट पासे अवसर देन्न मट हांदुनला देन्न ओगे प्रियांबिकाव दम्मी रत्नायक मैतिनिया ओबट आयु बोवा तावत माल तुनाक तीयन एत्तटम ताता युद हमुदा पुति उनाट बहुम सारल सुंदरु आदरणीय दारुवांति दिने यशस रत्नायक आयु बोवान पुते एवागेम मिनाया रत्नायक हैबाई आया बड़ पिसी आई बो एवागेम इट पासे विनूर विनूर रत्नायक पुते वाटा था आई बो मे सुंदर पावला तेक अमा समग मांदर पावे सक्मान कराना था ओबट मागहरुनु तैन ओहुगे कतावा तेक गोतान नट अपी ओबे निवहान नट गोड़वा दिनो अमा समग मांदर पावे सुंदरु संगीत सुयामय अद दया रत्नायक मैतितुमा सह ओहुगे आदरणीय समग
අද වියන්න පටන් ගන්නෙ වෙනදා වගේ මුලින් නෙවෙයි. මැදින්. මැදින් ගෙවන්නේ ඔහුගේ ජීවන ගමනේ ඔහුට මුණ ගැහෙන සහකාරිය ඒ වගේම මේ සියල්ලේම පිටිපස්සේ හිටපු එදා පෙම්වතිය අද බිරිඳ ජීවිතේ ගමන් ගොඩාක් ගිහින් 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 අපි හැමෝගෙම ප්‍රාර්ථනාවක් තියෙනවා සංසාරේ කෙලවර කරන දවසේ අපි හැමෝම අපි දෙන්නම ඒ ගමන එකට යමු කියලා ප්‍රාර්ථනා කරන්න කැමති අපි හැමෝගෙම ප්‍රාර්ථනා හිම ඉෂ්ට වෙන්නේ නැති වුණත් වෙහෙස කර අතීතයක් ගෙවාගෙන ඇවිල්ලා ගිමන් නිවන තලයකට එනකොට ඒ දෙන්නා ඉන්නේ ඒ විදිය ප්‍රාර්ථනාවකේ දයරත්නායක මැතිතුමනි අද මමත් චුට්ටක් වෙනස් ඒ කියන්නේ මම වෙනස් විදියට ආවේ මම දන්නවා ඔබේ ජීවිතේ වැඩි කාලයක් ගෙවුනේ උතුරු කෙළවරි හැබැයි ඒ ගැන කතා කරන එකට වැඩිය ඒක අපි පස්සට තියලා මගේ වෙනස ගැන මේගොල්ලෝ බලන් ඉන්න ඉඳ තමයි ඒක කියවේ ඔබත් ඇහුවනේ ඇයි මොකද අද වෙනස් කියලා ඒක හින්දා ඒත් දැන් මට කියන්න ඔබේ ජීවන ප්‍රාර්ථනාවල් එක්ක අපි ඔබේ මැද වියේදී යොවුන් වියේදී සහකාරියක් මුණ ගැහෙන තැන ඉඳන් තමයි මේ ගෙත්තම වියන්න පටන් ගන්න. ඉතින් ඔබේ ආදරණීය රූමත් බිරිඳත් ළඟ තියාගෙන දෙන්නම එකට මේ සංසාරේ ගමන කෙලවර කරන්න කරපු ප්‍රාර්ථනාව ඉෂ්ට වුණා. ඒ ගැන ඔබේ හඬ අවදි කරන්න ඔබට මන්දරපවුවට ගොඩ වෙන්න ආරාධනා කරමු. බරලුම් ප්‍රශ්නයක් තමයි ඇවි ඉස්සෙල්ලාම ඉතින් කොහෙන් පටන් ගන්නද කියලා මට මතකයි 1982 මාර්තු මාසේ 16 වෙනිදා දිනෙත් මතකයි හරියට මතකයි මට මතක නැහැ හැබැයි මට මතකයි ඉතින් අපි එතකොට ඔයා කිව්වා වගේ ඔබ කිව්වා වගේ අපි යාපනේ හිටියේ යාපනේ ඉඳලා සාමාන්‍යයෙන් ඒ කාලේ අපි නිතරම නිමාඩු වෙන්නේ අපේ ජේෂ්ඨ නිලාරි නෙලව ගන්නවා නිමාඩු යන්න කියලා. එහෙම එලවගත්ත වෙලාව ආව කොළඹ කුරුණෑගල මයිගම ඒ ගිහිල්ලා කොළඹට ආවා. ඇවිල්ලා අපි යාළුවෝ කට්ටියක් එක්ක කතා කරලා ඉතින් අපි චිත්‍රපටය බලන්න යන් කියලා හවස එන වෙලාවක ඉතින් අපි ආව කට්ටිය වාහනෙක ඇවිල්ලා ඒක අර තියෙන පාරේ ට්‍රැෆික් ලයිට් එතක නැවතුනව තව කාටරි මොනවාරි ගන්න අවශ්‍ය වුණා. අපි දෙන්නේ එකතනින් බහිනවා. ඒ බෑරණි ට්‍රැෆික් ලයිට් කොළපාට වෙනවා. පොලිසියෙන් වාහනේ යන්න කියනවා. ඒ වාහනේ යනවා. ඉතින් අපි දෙන්න වාහනේ එළියට ඇවිල්ලා බලනකොට වාහනේ නැහැ. ඉතින් අපි හිතුව මේ ඉස්සරහා පේනවා සැවෝ සිනමා හාල වැල්ලවත්තේ. අපිට කට්ටිය එතන ඇති කියලා අපිත් ගියා එතෙන්. චිත්‍රපටිය බලන්න නෑ යම. ඉතින් යනකොට ඉතින් අපි දෙන්න ඉතින් එයා විදගෙන යනකොට සාලාවේ ගොඩාක් සෙනග හිටියේ නෑ අපි ටික දලාවක් හිටියේ ටික දෙනෙක් සමහර කට්ටිය ඇතුළට ගිහිල්ලා හරි කුමාරේ ඉතින් තරුණියෝ දෙන්නෙක් ඉතින් සහ අම්මා කෙනෙක් වගේ කෙනෙක් අපි දිහා බලාගෙන ඉන්නවා අපිත් මේ යාපනේ ඉඳලා ඇවිල්ලා ඉතින් අපි දිහා බලන්නේ කවුද කියලා අපට හිතුණා ඉතින් ඒ නිසා ඉතින් එහෙම අපි දෙන්න ගිහිල්ලා බලාගෙන ඉන්න නිසා අපිත් ඉතින් බලන ගිහිල්ලා ටිකක් වෙලා යනකොට අපිත් ටිකට් සේම අරගෙන ඇවිල්ලා ඉන්නවා ඉතින් අපි දිහා ටිකක් බලනවා hina වෙනවා ඉතින් අපි ගිහිල්ලා ඉතින් රවුඳාවෙනේ සටනට ලෑස්තිලා කෙලිම ගිහිල්ලා මේ කෙලිම කතා කරලා ඇයි අඳුරනවාද hina වෙන්නේ එහෙම කියලා තරුණියගෙන් අහනවා කෙලිම අහනවා හා අකරේ නෑ තරුණියගෙන් කතා කරලා ඉතින් අපි හිතෙන අම්මා කියලා බලකොට යා චූටි අම්මා එයා තමයි කතා කරන්නේ ඒ කතාව එසේ අද වෙනකන් එහෙම හරි අටියෙන් යනකම් යන්න ප්‍රාර්ථනා කරනවා. ආගරෙන් ගියා ඉතින් එතනින් පස්සේ අපි කොහොම කොමාරි කතාව කරුණා ඊළඟට අපි අදහසේ කොමාරි කරගන්න එහෙම කරන්නේ නැහැ ඉතින් කොහොමද ඉතින් සාමාන්‍ය පරිදි හමුණා. පස්සේ ඉතින් මම නම් ඇතෑරියේ නැහැ ඉතින් මම ඉතින් අදිෂ්ඨානෙන් અભිහිතව අරමුණ කරා යන සෝදා දෙන්නේ ඉතින් ඒ නිසා නොහක්ක් නොමැත මේව තමයි හමුදාවේ අපේ සටන් පාට සහ ආදර්ශ පාට ඉතින් ඒව හිතේ තියාගෙන ගියා ගිහිල්ලා ගේත් හොයාගත්තා පස්සේ වෙලාවක ගිහිල්ලා ඉතින් ගිහිල්ලා
ගියා ඉතින් ගිහිල්ලා අද වෙනකම් යනවා ඉතින් මගේ සහකාරිය ලෙස සෑහෙන බලක් කර දරාගෙන ඉන්නවා අද එයා දැන් මම මේ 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 ඔබ මේ කතාව කියාගෙන කියාගෙන යනකොට දැන් මගේ හිතේ ප්‍රශ්න දෙකක් එනවා එකක් ඒ කාලේ ජංගම දුරකථන තිබුණ නැහැ එතකොට දැන් ඔබ මේ චිත්‍රපටි ශාලාවක මුණ ගැහෙන සුන්දර ගැහණු ළමයාගේ ගේත් හොයා ගන්නවා හොයාගෙන තන මම දැක්කා ඔබේ මැතිනිය ඉතින් ඇඹරෙනවා දැන් මේ මේක ඇත්ත අපිට තරුණ කාලේ හිතෙන දේවල් දැන් හිතනකොට ටිකක් ලැජ්ජයි තමයි ඒ තමයි ගෑනු අයගේ හැටි දැන් කොහොමද මේ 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 සංනිවේදනය තියාගත්තේ ඒ කාලේ ඉතින් තිබුණේ ඉතින් මේ ෆෝන් නම්බර්ස් මාරු කරගන්න කතා නෙමෙයිනේ අමා දෙවුන්නේ ඉතින් අයිය කාලේ තියෙන්නේ ඉතින් ඉස්සර බස් වල යනකොට මම ඇඩ්‍රස් දෙන එක නෙමෙයි ඉතින් කොහෙන් හරි චිත්‍රපට ශාලාවේ හම්බුන ටිකට් එකේ හරි කොහේ හරි ලියනවනේ ඇඩ්‍රස් එක එහෙම ලියලා දෙනවා ඉතින් ඒ වගේ දෙයක් තමයි සිදු වුනේ ඉතින් මම යනකොටම ලියුමකුත් තියෙනවා හමුදා කඳවුරේ ඉතින් එහෙම ඒ තත්ියේ ඒක දිගට ගියා ඉතින් ඊට පස්සේ ගෙදර එයාගේ ගෙදර ටෙලිෆෝන් තියෙනවා ඊට පස්සේ සාමාන්‍යයෙන් ජංගම නැති වුණත් ගෙදර දුරකථනේ තියෙනවා ඉතින් ඊට පස්සේ මගේ තව දැන් මෙයා ඉතින් මෙහෙමයි ඉතින් ඊට පස්සේ අපි කතාවේ බලනකොට ඇයි මේ අපි දෙය විශේෂයෙන් බලන්නේ කියලා එතකොට එයාගේ සහෝදරයෙක් ඉන්නවා මං වගේම ඉතින් එහෙම වෙනවා ඊට පස්සේ අපේ බැච්මේට් කෙනෙක් මගේ මගේම එකට හමුදාවට බැඳිච්ච අපේ තව ඉන්න නිලධාරී එයායි මේ කට්ටේ ඥාතීන් ඉතින් මේවා සියල්ලම එකට කැටිලා එනවා මේ වෙලාවට මොනවා හරි වෙන්න තියෙනවනේ ඉතින් අපි බෞද්ධ හැටියට දන්නවනේ ඉතින් ඒක සිර දේවන් සිදු වෙනවා කියලා ඉතින් හැම දෙයක්ම එකින් එක කොට නැගිලා අපේ සම්බන්ධතාවය 82 ඉඳලා මේ වෙනකොට ගත්තොත් එහෙම අවුරුදු 40කට ආසන්නයි නේද 39ක් වෙනවා ඉතින් මේ දක්වාම ඒ සම්බන්ධය එනවා හොඳයි ඒ සම්බන්ධයේ සංසාරගත සම්බන්ධයකින් පටන් අරගත්ත ජීවන ගෙත්තමේ පළමු රටාව වියාගෙන යනකොට තමයි අපිට මේ කතාවේ ලස්සන හරිය මුණ ගැහෙන්නේ Thank you.
मतु संसारे माहुर बोटिव पेम करना कल एलबेन दा कुलू दुल नकतिन हमुवन पेतुमन पतमो ससरिन निभुमेन दा संसार मुनगसी सिद्धवेन हमुदा निरधार्य कुनाची पुंच प्रयोग करेम बेलुआ हेम की थिंग ताक्षणीय अडुकाले एसलिंग मित्रा कथा करना काले पुंच पुंच प्रयोग करांड वेनुआ आदरे दिना गांड महान කොහොමද ආදරය දැන් ලියුමක් ඇවිත් තිබුණානේ පිළිතුරු ලියුවාද මේක ගලාගෙන ගියේ කොහොමද අකමැති වුණත් ඒක කියන්නේ නෑ ඉතින් මේ ජීවිතේ පළවෙනි වතාවට මේ එහෙම ලියුමක් ආවේ මට ඉතින් මාත් බැලුවා මේක මුළු කඳුරේ හිටපු සීල දෙනාටම යාළුවන්ට කිව්වා මේක ඉතින් දැන් මේකට උත්තර වන්න ඕනේ ඉතින් ලියුමක් ලියන්න යාළුවෝ ඉතින් අපේ තරුණ නිලධාරීන් ඉන්නවා कथा कर ला विश्वास कथा करना इन्हों कथा कर लियानोरी सहयोग उपदेश पोड़ गाड़ी समार इन पोड़ गाड़ी मो वे संबंध इन मैं मम्मी मम पलवीन ताट मे वे आवे पलवीन ताट मे वे तब उपदेश कंसलटेंट इन साहक बस अंत लेन एक अरे किरीघाटे हर गेम दिगट गिंगे लीवीं मट लीव दिगत मंगलीट गिट दस दुराने गेदर तीन ये नंबर ऐनो इट पास लीवन सहन कल दिखा मैं पास कॉले मम्मीटन ऐ थिंक हेम सुमा अंत दिखाकनो දැන් කවිත් ලිව්වද මම්මේ දැන් මැතිණියකින් අහන්නේ කවිත් ලිව්වද දැන් මේ ඇත්තද මේ කියන්නේ මේ දැන් මේ ඔය දැන් සම්මිය ප්‍රයෝග පොඩ්ඩක් කරලා තියෙනවානේ සැවොයි සිනමා ශාලාවට යන්නේ චිත්‍රපටියක් බලන්න හැබැයි ගෙදර එන්නේ චිත්‍රපටිය බලපු සතුට විතරක් අරගෙන නෙමෙයි කඩවසම් මිලන්දාරියේ ඔඩොක්කුවට කළුවරේම ඇවිල්ලා ලිපිණයක් දාන අයිස් චොක්ලට් දුන්නාද නෑ චොක්ලට් එක මං ගත්තේ නෑ හැබැයි චොක්ලට් එක එදා ගත්තේ නෑ නෑ ඊට පස්සේ රට යන්නේ කොහොමත් මං ගත්තේ නෑ අර මාගේ අක්කා තමයි ගත්තේ ඒක ඒතන ලියුම ලිව්වේ මේ වගේ හවුල නෙමෙයි නෑ නෑ යාළුවෙක්ට ලියනවා ගෙලිව්වේ ඉතින් ඒක ඒක ඇත්තටම මේ මහත්ය තේරුම් ගත්ත කොහෙන්ද ගලාගෙන යන්න ඕනේ කොහොමද අමුදානලදාරයෙක්නේ තව ඉස්සරහට මේ ගෙත්තම වියනකොට මේ මහත්යාගේ දර්ශකන් එක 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 අපි පෙන්නනවා සමහර ඔබ දන්නේ නැති ඒවා කියන්නේ ඔහු කොයිතරම් ලොකු පළල් මිනිසෙක්ද කොච්චර ලොකු පුළුල් දැක්මක් තිබ්බ කෙනෙක්ද කියන එක හැබැයි ඉතින් මට කියන්න තියෙන්නේ ධම්මි රත්නායක වෙන්න කලින් ඔබ ධම්මි පීරිස් ධම්මියන්ති පීරිස් ධම්මි රත්නායක වුණ කතන්දරේ එයා දන්නේ නැතුව ලස්සන්ට ගෙත්තම් වෙන්න आदरे दो मलट
වඹර ආදරේ දෝ දෙනිතට වත් ආදරේ දෝ සුදුරි මට ආදරේ දෝ සදෙට අහස ආදරේ දෝ මලට වඹර ආදරේ දෝ දෙනිතට වත් ආදරේ සසනතුරු අම මාදරේ සසර වසනතුරු මම ආදරේ අපි දන්නේ නැති වුණාට පිරිමි ළමයි හමුදා නිලධාරියෙක් වුණත් යෝන් පිරිමි ළමයෙකුට තමන්ගේ ඉලක්කය ළඟා කරගන්න ඕන වුණාම ඒ විදිය සම්‍යක් ප්‍රයෝගේ පුංචි පුංචි දේවල් කරන්න පුළුවන් හැබැයි මේ ආදරයට එහෙම ලොකු බාධාවල් එල්ල වෙන්නේ නැහැ ඊට පස්සේ ඔබ විවාහයට දින නියම කරගන්නවා විවාහ වෙනවා හැබැයි මේ මේ රටේ වාතාවරණයත් එක්ක ටිකක් අපහසු කාලයක වුණත් ඔබේ ප්‍රේමය ඉතාම හොඳින් සාර්ථක වෙනවා අනිවාර්යයෙන්ම සාර්ථක වෙනවා සාර්ථකත්ව ප්‍රතිඵල තමයි දැන් මේ ඉතින් මේ ගමන මේ මේ ඇත්තටම දුෂ්කර වෙන්නේ නැහැ පහසු වෙන්නේ ඔබව තේරුම් ගත් ඔබට ආදරය කරන ඇත්තටම ඔබ හිතන විදියටම හිතන කෙනෙක් මුණ ගැහුණු හින්දා අනිවාර්යයෙන්ම එහෙම මම විදියටම කිව්වොත් ඒක හරියන්නේ නැහැ ඉතින් කාන්තාවක් පිළිමේ කිසි විදියකයි ඒක සමබර වෙන්නේ ජීවිතයක් ඇත්තටම මගේ චරිතය හමුදා නිලධාරියෙක් අර කිව්වොත් එහෙම ටිකක් රළුයි රළු එහෙම නැත්නම් ඇග්‍රසිව් කියන්නේ අර නිකන් ඉතින් එහෙම චරිතයක් ඉතින් ඒක යම් මට්ටමකට පාලනය වෙන්න යම් මට්ටමකට සමබර කරලා ගන්න හොඳ සුසංයෝගයක් වුණා කියලා මට දැන් තේරෙන ජීවිතේ ඒක තමයි ඉතින් ඒක පෙර වාසනාවක් වෙන්න ඕනේ ඉතින් එහෙම ඒක අපේ සයිවේ සරදමක් වෙන්න ඕනේ මේ වෙලාවට ඒ විදිහට හමු වෙන්න කියන දේවල් දැන් ඉතින් වසර 38ක් 39ක් වසර ගිහිල්ලා අපි දැන් බැඳලාත් අවුරුදු 32ක් විතර වෙනවා. ඉතින් ඒ වකවාන තුළු පැහැදිලි දේවල් තේරිච්ච දේවල් තමයි. ඉතින් අර මූලාරම්භය හොඳයි. එහෙන් බාධක තිබුණ නැත්තේ නේ. ඉතින් තරුණ කාලේ තියෙන ඒ බාධක පොඩි පොඩි දේවල් තිබුණා. ඉතින් ඒවත් එක්ක ඒවා බිඳගෙන ඔබ කිව්වේ සම්ප්‍රයෝග එහෙම දැන් ගෙදරට හැමදාම දුරකථනයෙන් කතා කරන්න එහෙම ඉතින් බෑනේ. මම ඉතින් සමහර ලාවට මේ ගර්ල් කෙනෙක් වගේ කතා කරනවා මේක කනෙක්ට් කරගන්න ඕනේ නම්බර් එක. ඉතින් ඒ නිසා මේ
මට තිබුණ හැකියාවක් එක එකනාව දැන් නම් ඒව නැහැ ගොඩක් ආවෙකින් කරලා නැහැ තරුණ කාලේ ඉතින් යාළුවොත් එක්ක ඒවා කරනවා ඉතින් සින්දු කියනකොට කාන්තාවක් හැටියට කතා කරනවා එහෙම ඒ වගේ දේවල් ඉතින් ගර්ල් කෙනෙක් වගේ කතා කරලා ගෙදර ධම්මිත කතා කරන්න පුළුවන්ද කියලා එහෙම අහපු අවස්ථා තියෙනවා ඉතින් ඒ වගේ එහෙම බාධක ආපු වෙලාවට ඉතින් එහෙම ඒවා තමයි අපි සුළු දේවල් ඒවා නමුත් තව තව ඉතින් විවිධ බාධක එනවා ඒවා සියල්ලම විශාල කණ්ඩායමක් ඉතින් ඉඳලා ආව වට කරගෙන ප්‍රශ්න අහලා ඔක්කොම කරලා ඒවා කරලා ඒවා සියල්ලම සමත් වෙලා තමයි එන්නේ මේ හැබැයි පළවෙනි දවසේම ගෙදර ගියාම දවල් ආහාරය මට දෙනවා ඒ ආහාරය තවත් දුන් දානවා මතක් වෙනකොටම ඉතින් මෙයාගේ පුංචි අම්මා චූටි අම්මා කියලා කියන්නේ අපි සියලු දෙනාම පවුලේම චූටි අම්මා කියලා ඉතින් රස පොලොස් ඇඹුලක් එහෙම හදලා තිබුණා ඉතින් ඒකේ සැර තාම මට දැනෙනවා මේ ඉතින් අපි අර හමුදාවේ එහෙම දරුණුට මේ සැරට කන්නේ නැහැ නිලධාරි නිවාසනේ කෑම ටිකක් සාමාන්‍යයි නමුත් ගෙදර ගියාම නම් ඉතින් හොඳ කෑමක් දුන්නා ඉතින් හරි රසයි නමුත් ඉතින් පොඩ්ඩක් දුන්න දාලා එහෙම එනවා ඉතින් ඒවා සියල්ලම ඉතින් පස්සේ රසබර කතා බවට පත් වෙනවා ඒවා ජීවිතයේ විවිධ අවස්ථාවල ගෙනියන්න අපිට ගොඩක් රසමසු තැන් බවට පත් වෙනවා නොගැලපීම් ගැලපීම් කරගෙන ජීවන ගමනේ ඉතා හොඳින් සතුටින් ගමන් කරන්නේ කොහොමද කියන එක කියන්න ගයන්න ඕන්ට රේම් කරන්න මට හිතුණා මේ යුවල පෙම්වතුන් වෙලා විවාහපත් වෙලා ජීවන ගීතය ගයන්නට අත්වල් බැඳගන්නේ මේ විදියට සුම්දලින් වෙලි සුංගාර රවේ නොසංගා නොවන් කොනින් සුපෙම් හැඟුම් ඉන්නාද නැංගෝ තරංගා
අමා සමග මන්දර පවුවට අද ගොඩ වැදුනේ කාලයක් අපේ රටේ ඉතාම ජනප්‍රිය චරිතයක් වුණු තාමත් ජනප්‍රියකමෙන් හිඟ නැති දයාබර හිතක් තියෙන දයා රත්නායක මැතිතුමා සහ ඔහුගේ පවුලේ අයත් සමග විත්තිය මේ වෙනකොට ඔබ දන්නවා. මේ ජීවන ගෙත්තම ව්‍යාගන යනකොට දැන් අපි පටන් ගත්තේ මැදි. මැදින් පටන් අරන් දෙපැත්තට ව්‍යාගන යනවා. එතකොට විවාහයට තෝරාගත් ප්‍රියම්බිකාව සමග වසන්තයේදී ඔහුට තනි වෙන්නට ලැබෙන්නේ නැහැ. ඌ වැඩි අවධානයක් යොදවන්නේ ඒ කාලේ රටේ ඇවිලිලා ගිය යුද්ධයත් එක්ක. ඔහුගේ ජීවිතේ මේ දෙපැත්තටම සමබරව ගෙව්වේ නෑ ඇත්තටම. ඔහුගේ ජීවිතේ වැඩි කාලයක් තමන් ආදරය කරන රට වෙනුවෙන් තමන් අනදෙන සොල්දාදුවන් රැක ගැනීම වෙනුවෙන් සහ මානුෂීය මෙහෙවර වෙනුවෙන් ගෙවන්නට සිද්ධ වුණා. ඒක නිසා වසන්තයේ කෙළවර තමයි ඔහුට ඇයත් එක්ක සතුටින් කතා බහ කරන්නවත් විවේකයක් හම් වෙන්නේ. කාදරකු නේරම් ඉල්ල අපතානේ උங்களுக்கு தமிழ் தெரியுமா கொஞ்சம் கொஞ்சம் தெரியும் கொஞ்சம் கொஞ்சம் தெரியும் தெரியும் එතකොට මං කිව්වා කාදරෙක්ක නේරම් ඉල්ල ආදරය කරන්නවත් වෙලාවක් තිබුණේ නැහැ. හරිද මම මේ කියප එක? ආ ඒක මම නිතරම කියන වචන කාදරෙක්ක නේරම් ඉල්ල. ඉතින් ඔය එහෙම තමයි ඇත්තටම. ඉතින් නමුත් ඉතින් අභියෝග ජය ගැනීම සහ අවස්ථාවෙන් ප්‍රයෝජන ගැනීම කියන හැම දෙයක්ම හමුදානෙන් දරින්න පුරුදු වෙන්නේ. ජීවිතේ ඇත්තට හුඟක් අය හිතන මේක මහා බරක් කරගෙන ඔළුවට අරගෙන එහෙම නැහැ. හමුදානෙන් දරේ කියන්නේ එම වෙලාවම හරි සැහැල්ලුවෙන් ජීවත් වෙන කෙනෙක්. ඕනෑම දරුණු සටනක් වෙලාවේදී හෝ කීදී තමන්ගේ ජීවිතේ රැකෙන්නේ තමන් සැහැල්ලුවෙන් ඉන්න ප්‍රමාණයටම. හුඟක් අය දන්නේ නැති දෙයක් තමයි මේක. හැමෝම හිතනවා අපි මේ ප්‍රෙෂර්, ස්ට්‍රෙස්, ටෙන්ෂන් ඔය වගේ දේවල් කියලා. ඒ වගේ නොයේදී සිටින්න තමයි අපි අවුරුදු ගාණක් පුහුණු කරලා පුරුදු පුහුණු කරලා දාන්නේ. හමුදා නිලධාරියෙක් නිර්මාණය කළ සමාජයට අරනකොට समस्त समाजे सामान्य अवस्थावल तीन वातावरण कन्े में हमदारीपुट सेवे कराते हैं अभी मेहमे गाते रमे व्याकूल पेटल साहित्यन मेकम खेलतीन काटो लिहागंड बेरी दरुण अवस्थाव हमदा वक्यवे इतकोट हमदानदारी किलकिया साटे अनकूत करंड बेरी वेड करंड हदन तेने හමුදාවක් කැඳවන්නේ අනිත් සියලු දෙයාම සමාජයේ දේශපාලනඥ වේවා සමාජ විද්‍යාඥ වේවා සමාජ ක්‍රියාකරන වේවා කලාකාරයෝ වේවා ආගමික නායකයෝ මේ සියලු දෙනාම ඔවුන්ගේ ක්‍රියාදාමය තුළ රටක් පාලන පරිපාලනය කරන දේ අසමත් වුනහම රටක මිනිස්සු අතරේ ප්‍රශ්න ඇති වෙනවා යුද්ධ ඇති වෙනවා මෙන්න මේ වෙලාවට ප්‍රශ්නයක් ඇති වුනහම නිර්වාකරණය කරන්න තමයි හමුදාවක් සංවිධානය කරලා පුරුදු පුහුණු කරලා සන්නද්ධ කරලා තියෙනවා. ඉතින් එහෙම අය අර මේකට කියනවා volatility, uncertainty, complexity, ambiguity කියන මේ වගේ මේ ප්‍රශ්න ව්‍යාකූල වෙලා තියෙන වෙලාවට සාමාන්‍ය මනසින් තමන්ගේ පංචේන්ද්‍රිය හරියාකාරව නිසියාකාරව ඒ ප්‍රශ්නෙට යොමු කරලා හිත සැහැල්ලුවෙන් තියාගෙන ඒක හිත යොමු කරලා අදිෂ්ඨානෙන් අභීතව අරමුණක් කරා යන පුද්ගලෙක් නම් සුල්දාදී වසන්තයේ අග මුණ ගැහෙමු කියලා සතුටින් කියලා ඒ ගැන බලාපොරොත්තු දැල්වගෙන බලාගෙන හිටියා. Thank you.
යුතින් සුසුමක් ගෙනවෙන් වියමු ලාසඳ නැගෙන අග අපි හමුෙමු සොන්දිරිය කියලා කිව්වේ සාලිය ජයවර්ධන අද දයාරත්නායක මැතිතුමාගේ ජීවන ගෙත්තම වියන්නට ඔහුත් හවුල් වෙනවා. ඔහු මේකට සම්බන්ධ වෙන්න හේතුවක් තියෙනවා. පල්ස් නාලිකාවේ අපි හැමෝම නාඩි ගැහෙන රිද්මය හඳුනාගත් නාලිකාවක්. ඔබේ හෘද ස්පන්දනය අපිට දැනෙනවා. අපේ පල්ස් නාලිකාවේ වාද්‍ය වෘන්දය කුළුදුලේම සිය පෙරහැර දක්වන්නේ අද දවසේ. මේ වසන්තයේ අග හමුවෙමු සොඳුරිය කියපු සාලිය මේ මොහොතේ අපත් සමග ඉන්නේ මැතිතුමනි. ඔබ වගේම ඔහුත් මේ තමන්ගේ තාරුණ්‍ය හැඟීම් ආශාවන් සියල්ලම කැප කරලා උතුරේ තමන්ගේ රට වෙනුවෙන් සටන් වැදුණු කෙනෙක්. ඔබ ඒ හැම කෙනෙකුටම ආදරණීය පියෙක් වුණා. මම කැමති මේ ගෙත්තමේ ඔවුන් ඔබට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා ඔබේ වචන වලින්ම දැනගන්න. දැන් ඒ අමායි ගීතය ගායනා කරපු අපේ සහෝදර නිලධාරියා මගේ යටතේ හිටපු නම් හරි සංවේදී මේ විශේෂයෙන් මේ අපි සෝදාදුගෙන කතා කරනකොට මොකද සාමාන්‍ය නිලධාරියෙක් නෙමෙයි ඔහු. ඇත්තෙන්ම ඉදම්දාවේ සන්නද්ධ බලකායේ හිටපු සාලිය ජයවර්ධන තරුණ නිලධාරී කාලේ අපිත් එකට හිටියා. ඒ ඉන්නකොට මුහමාලේ කියලා ඔබ අහලා ඇති. මෙන්න මේ අවස්ථාවේ ලංකාවේ තිබුණු දරුණුම සටන් භූමිය තමයි මුහමාලේ. අපි ඔක්කොම එකට ඉන්න අවස්ථාවක ඔබ දන්නවා මේ රටේ වසර 30ක යුද කාලය තුල 29000ක් අපේ රණවීරෝ ඔවුන්ගේ ප්‍රාණ දාණය මේ රට වෙනුවෙන් දුන්නා. ඒ වගේම තව 35000කට අධික පිරිසක් ඔවුන්ගේ කාය දාණය දුන්නා. ලක්ෂ සංඛ්‍යාත සෙබළු පිරිසක් ඔවුන්ගේ සේවා දාණය දුන්නා. එතකොට මෙන්න මේ අවධියේදී මේ තරුණ නිලධාරිය ඔබ දකින්න ඇති තාම කඩවසම් තරුණේ තරුණ කාලයේ හමුදාවට බැඳිලා ඒ මුහමාලේ එක අපිත් එක්ක ගිය එක සටනකදී ඔහුට වෙඩි වැදිලා සෑහෙන දරුණු තත්වයකට පත් වෙනවා. ඇත්තෙන්ම අපි හිතුවේ ඔහුව මිය ගිහිල්ලා ඇති කියන තත්වයක හිටියේ. අද ඔය ලස්සන්ට ඇඳලා ලස්සන්ට කඩවසම් තරුණයා හිටියට ඔහු අර කාය දාණය දුන්න 10000කට ආසන්න පිරිසක් මේ අපේ රටේ තරුණ රණවීරෝ ඔවුන්ගේ කාය දාණය දීලා තියෙනවා. ඔහු කකුලක් අතපය නැති 10000ක් ඉන්නවා අපේ අය. ඒ එක්කෙනෙක් ඔහු අද ලස්සන්ට ඇඳලා කරලා හිටියට ඔහුගේ කකුලක් අහිමි වෙලා තියෙන්නේ. ඒක කෘතිම පාදයක් සහිතයි ඔහුගේ. ඒ වගේම ඇඟේ හැමතැනම ඔළුවේ සිටලා පතුල දක්වාම තුවාල ඇදිලා නැවත සාමාන්‍ය තත්ත්වයට පත් වෙලා ඉන්නේ. ඉතින් ඒ නිසා මේ වගේ සොල්දාදුව ගැන කතා කරනකොට අපි අදටත් සංවේදී වෙනවා. ඒකයි සොල්දාදුවගේ හදවත කියන්නේ මේ වගේ සංවේදී චරිතයක් ඉස්සතම
සොල්දාදුවට කියන්නේ අර සතර භෂ්ම විවරණේ ප්‍රතිමූර්තියක් කියලා සොල්දාදුව. ඉතින් ඒක එහෙමයි තියෙන්නේ. මෙල් දරියත් ඉතාම දක්ෂයි. ඔහු ඉඳලා ඊට පස්සේ රණවිරු රියල් ස්ටාර් කියන එකක් අපේ හිටපු අපේ දැන් ඉන්න ජනාධිපතිතුමා ඒ කාලේ හිටපු ආරක්ෂක ලේකම්තුමා පටන් ගන්නවා. ඒත් ඔහු ඉතාම උසස් තත්ත්වයකට පත් වෙලා අවසාන වටිටත් ඒත් නිලධාරි දැන් විවේක සුවයෙන් ජීවත් වෙනවා. වෙනත් රාජකාරියක් කරගෙන. සාලියට ස්තුති කරන්න ඕනේ මේ ජීවන ගෙත්තම වියන්නට අපිත් සමග සම්බන්ධ වුණාට ඔබේ දයාව මට ඔබේ දෑස් පෙත් වෙනකොට තේරෙනවා සහ එය මගේ දෑසත් පෙත් කරනවා. අපි හැමෝම සංවේදී හදවත් තියෙන මිනිස්සු. පල්ස් මාධ්‍ය ජාලය පල්ස් නාලිකාව ඔබේ නාඩි ගැහෙන රිද්මය ස්පන්දන මේ කණ්ඩායමත් එක්ක එකතු වෙලා දය රත්නායක මැතිතුමාගේ ජීවන ගෙත්තම ව්‍යාගෙන යන ගමනේදී ඔහුගේ ජීවිතේ සිනහ පිරුණු තැන් දුක හිතුණු තැන් හැඟීම් බර වූ තැන් අපිට මුණ ගැහෙනවා. ඒත් මේ ගෙත්තම ඔබේ සහ මගේ ආත්ම භාව ප්‍රකාශනය ළඟින් යන කතන්දරයක්. මම ඔබට පටන් ගන්නකොටම කිව්වේ ඒකයි. අමා සමග මන්දර පව්ව සුඳුරු සංගීත සයාමය ඔබ ඔබවම හොයාගෙන යන්න. මේ ඒ චාරිකාවේ අමතක කළ නොහැකි සිය සටහන් නැවතත් අතීත මතකාවර්ජනයක් ලෙස දිගහැරෙන සුඳුරු නිමේෂය. අපි බාහිරින් දකිනකොට යුද හමුදා නිලධාරියෙක්ගේ ප්‍රතාපවත් නිලධාරියෙක්ගේ භාර්යාවක් වෙන එක පහසුයි කියලා හිතනවා. හැමෝම හිතනවා මොනවද යාට අලු වාහන තියෙනවා, හමුදාවෙන් කට්ටිය උදව් කරනවා. එහෙම තමයි බාහිරින් බලන අයට පේන්නේ. හැබැයි ඇත්ත කතාව ඇතුලේ ඇය අසීමිත කැපකිරීමක් කරනවා. මේ වෙලාවේ මම කැමති ඔබේ දරුවන් තිදෙනාට යොමු වෙන්න. අම්මයි තාත්තයි එකට දකින්නට ඔබට ලැබෙන්නේ බොහොම කලාතුරකින්. නේද ලොකු පුතා? එතකොට දැන් මං ආසයි යසස් පුතාගෙන් ඉස්සෙල්ලාම අහන්න. පුතේ අනිත් තාත්තලා දරුවන්ගේ අත්තල්ලගෙන ඉස්කෝලේ යනකොට ඔබේ තාත්තා කවදාවත් ඔබේ පාසල ළඟට ඉන්නේ නැහැ. අනිත් තාත්තලා ඔබ විවිධ ප්‍රසංගයක වේදිකාවේ ඉන්නකොට අනිත් තාත්තලාගේ මූණු පේනකොට ඔබේ තාත්තා නැහැ. මේක කොහොමද දැනෙන්නේ? ඇත්තරම ඉතින් අපි අපිටත් ළමයි වශයෙන් අපිට තේරුමක් තිබ්බ දැනුමක් තිබ්බ එහෙම රාජකාරියක් තමයි අපේ තාත්තා කරන්නේ කියලා එහෙම අවබෝධයක් තිබ්බ ඒක නැවත නැවතත් අපිට අම්මත් එහෙම මතක් කරලා දීලා තාත්තත් හැම වෙලාවෙම මතක් කරලා දෙනවා. ඒ ආපු ඕන වෙලාවක එදිනෙදා හැමදාම එහෙම පාසල් වැඩ කටයුතු වලට එහෙම යමු වෙන කාලයක් නැති වුණත් ඒ ගෙවල් බලා ආපු ඒ විවේක කාලේ අනිවාර්යෙන් පාසලට ඇවිල්ලා ඉතින් අපේ ගුරුවරුන්ගෙන් අපි ගැන අහලා ඊට පස්සේ ඒ දෙන්න තියෙන අවවාද හැම එකක්ම දීලා හැම වෙලාවම අපිට ඒ විනයගරුකව සමාජයටත් අපේ හැකියාවන් ඉදිරියට අරගෙන ඒ යන්න අවශ්‍ය ගමනට සියලු දේම අපිට ලබා දුන්නා. ඉතින් තාත්තයි අම්මයි දෙන්නම එකතු වෙලා ඉතින් අද වෙනකොට ඒ කියන්නේ අපි පිටිපස්ස බලනකොට ඉතින් ඇත්තටම ලොකු සතුටක් දැනෙනවා අපිට ඒ වගේ අඩිතාලමක් ලැබුණයි කියලා. මිනායා දුවට තමයි මම දැන් යොමු වෙන්නේ. දැන් දුවෙක් තමයි තාත්තට වැඩියෙන් ආදරේ. කොහොමද ඔයා තාත්තිත් එක්ක ගත කරපු කාලය සහ දයා රත්නායක මහත්තයාගේ දුව කියන එක දුවට දැනුනේ කොහොමද? ඉස්කෝලේදී යාළුව අහනවාද ඔයාගේ තාත්තා නේද හමුදාපති කියලා? තිබුණා තාත්ති දකින්න නෑ
එච්චරවත් නෑ හැබැයි තාත්ති ගෙදර හිටපු වෙලාවවලදී තාත්ති බනිනවා නරක අදහසින් නෙමෙයි නරකට බනිනවා නෙමෙයි පුංචි පුංචි දඟට ඔව් ඉතින් තාත්ති ගෙදර නැති වෙලාවට ඉතින් ඒ පාළුවෙ කවුරු බනින්නත් නෑනේ ඔව් ඒ තාත්ති ඉන්න වෙලාවට දැන් ඔයා තාත්ති බනි කියලාටත් වැඩිය තාත්ති එක්ක හුරතල් වෙන්න ආසයිනේ ආ එතකොට තාත්ති නිවාඩුවට ආවම ඔයා කැමති තැනක එක්ක යනවා කැමති ආ ඉතින් දැන් ඔයා දයාරත්නායක මහත්තයාගේ දුව කියලා දැනගත්තාම දැන් ඔයාට ඔයා මම හොඳටම දන්නවා පුතාලා දෙන්නයි දුවයි තුන් දෙනාම මේ නම වැරදි විදියට පාවිච්චි කරේ නැහැ ඔගොල්ලෝ සාමාන්‍ය දරුවෝ විදියටම තමයි හැදෙන්නේ ඔගොල්ලෝ අදටත් මම දන්නවා කිසි වෙලාවක තාත්තගේ නම පාවිච්චි කරන්නේ නැහැ වැරදි තැනක ඉතාම යහපත් දරුවෝ විදියට සමාජයට මුදා හරිනවා ඒකේ වැඩි වගකීමක් යන්න ඕනේ අම්මට මං ආසයි විනුර පුතාගෙන් අහන්න පුතේ ඔයා ඔයා පවුලේ මැද පුතා ලොකු එක්කෙනාට තරඟ කරන්න කෙනෙක් නැහැ පුතේ ඔයාට නංගි කෙනෙකුත් ඉන්නවා ඔයාගේ දේවල් ගන්න අයියා කෙනෙකුත් ඉන්නවා ඒතර පුතාට කොහොමද දැන් තාත්තිත් නැහැ ඒ කලබල ඇස්සේ එතකොට කොහොමද පුතේ වාට මේක දැනෙන්නේ ඔව් මැද ඉන්නකොට ලොකු ප්‍රශ්නයක් තියෙනවා හැබැයි මම වැඩි සීරියස් ගත්තේ නැහැ මේක මේ හැම පවුලකම තියෙන මැද ළමෙක් ඉන්නවා ඉතින් ඒ සාමාන්‍ය පරිදි ගියා ඉතින් ඒක ප්‍රශ්නයක් වුණ නැහැ එහෙම ඊට පස්සේ දැන් තාත්තත් දැන් ඉස්සර නැති කාලේ ඉතින් මේ අපිට ෆෝන් එකෙන් ආවාද ඇඩ්වයිස් කරනවා මේ ඉතින් ඒක ඉතින් අපි හොඳට ගත්තා ඉතින් අපි මොනාරි කරොත් අම්මි හදි කෙලිම තාත්තට කෝල් එක දීලා කියනවා මෙන්න මේක කරා අර කරා ඊට පස්සේ තාත්තිය ඇස්සෙන් ඇඩ්වයිස් කරලා ඒ වගේ ඉතින් වාතාවරණයක් තිබ්බා ඉතින් ඒක අපි අපිට තේරුම් ගත්තා ඉතින් අපි ළඟම ඉන්න මේ අලුත් ඒ කට්ටියගේ තාත්තට අම්මි කීට කොටටි කිය ඉතින් අපි ඉතින් ඒක තේරුම් අරගෙන මේ ඉස්සරහා ගමන ගියා දැන් පුංචි කාලේ වෙනුරු පුතාගෙන්මයි මං අහන්නේ කමක් නැහැනේ අමාරු ප්‍රශ්න නෙමෙයි දැන් පුතේ පුංචි කාලේ දැන් අනිත් තාත්තලා එහෙම එනවා හුරතල් වෙනවා අරම වෙනකොට අපි දන්නවනේ ඔගොල්ලෝ දරුවෝනේ තුන් දෙනාටම ඒක දුක දැනෙනවනේ අයි මගේ තාත්තා විතරක් ළඟ නැති හැබැයි දැන් ඕගොල්ලන්ට තේරෙනවා මගේ තාත්තා මෙච්චර මෙහෙම දෙයක් කරපු නිසා තමයි අපිට එහෙම ආදරේ නොකරේ කියන්නේ ළඟ නොහිටියේ ආදරේ නොකර නෙමෙයි සමා වෙන්න ළඟ නොහිටියේ හැබැයි ඕගොල්ලෝ දන්නවා තාත්තා විශේෂ කෙනෙක් කියලා. ඔව් ළඟ හිටියේ නැති වුණාට අපිට ඒ අර ආඩම්බරය ඇති ඒ දුක නිම ඒකේ මේක තිබ්බේ. ඒක ළඟ ඉන්න ඕනේ. අන්න හොඳ වචනයක් කිව්වා ළඟ හිටියේ නැති වුණාට අපිට ඒ ආඩම්බරය ඇති දුක නිවා ගන්න. එතකොට දැන් මේ ධම්මි පීරිස් ධමයන්ති පීරිස් ධම්මි රත්නායක වෙලා බලාපොරොත්තු ගොඩාක් තියාගෙන ඇගේ ගර්භණී කාලය පවා තනියෙන් ගත කරන්නේ ඒ වගේම ඉතාම වේදනාකාරී බයයි කොයි වෙලාවේ දොරට කෙනෙක් තට්ටු කරයිද නරක ආරංචියක් අරගෙන තමන්ගේ ගර්භයේ ඉන්නේ දුවෙක්ද පුතෙක්ද කියලා හිතන්න ඇයට හිත සංසුන් නැහැ දුරකථනය නාද වෙනකොට බයක් තියෙන්න ඇති මට ඔබව මැවිලා පේනවා මොකද මේ අත්දැකීම මම දන්නවා මේ ඒ කාලේ හමුදා නිලධාරීන්ගේ භාර්යාවන් පෙළපු දුක මං ඔබටගෙන් අහන්න කැමති කොච්චර අමාරුවෙන්ද ඒ දුෂ්කර කාලේ ගත කරේ ඇත්තටම මතක් කරනවත් හිතෙන්නේ නැහැ ඒ තරම් මොකද දන්න කාලේ ඉඳන් යුද්ධේ පටන් ගත්ත දවසේ ඉඳන් මෙයා හිටියේ යුද්ධෙම තමයි මට මතකයි අපි යාළු වෙලා ඉන්නකොට මම ඉස්කෝලේ යනවා එතකොට මෙයාට ඉස්සෙල්ලම මේ වීර මොකද්ද පදක්කමක් හම්බෙච්ච දවස ඉතින් ජනාධිපති මන්දිරේට එක්කයි යන්න පුළුවන් දෙන්නවයි එයාගේ අයියයි මාව එක්කන් ගියේ මම ඉතින් මොනවත්ම දන්නේ නැහැ හිතා ගන්නවත් බෑ ඉතින් ඒ වගේ තැනකට යන්න පුළුවන්ද කියලා ඉතින් එතකොට මට ඇත්තටම ලොකු ආඩම්බරයක් ආවා මොකද හේතුව හරි පොඩි කොටසකට විතරයි ඒ සම්මානෙ හම්බුනේ ඒ වගේම මේ ඉතින් අවසානේ මෙයා හමුදාවේ ඉඳලා අන්තිම වෙනකම්ම හැම ජනාධිපති කෙනෙක්ගෙම වීර සම්මානයක් අරන් තියෙනවා ඒව ඉතින් නිකන් දෙන්නේ නැහනේ
ඒව දෙන්නේ ඔක්කොම ඒ කරපු වීරක්‍රියාවලට ජීවිතේ පරදුවට තියලා සටන් කරපු නිසා ඉතින් මට දැනුණ ඒ දුක මම අමාරුවෙන් දරාගෙන හිටියා මොකද මං වගේම තව ගොඩක් අය හිටියා ඒ වගේ හමුදාවල බිරින්දෑවරු ඉතින් කරන්න දෙයක් නැහැ ඉවසන් ඉන්න වෙනවනේ ගොඩක් වෙලාවට දැන් වගේ යුද්ධේ මේ අවසාන කාලේ යනකොට යුද්ධ පෙරමුණට යන්න ඔක්කොම මාධ්‍යවල හිටියා අරවම ඒ කාලේ මොනවත් නැහැ ඒ කාලේ කිසිම මේවා කරන්නේ ෆෝන් ඔක්කොම ඔෆ් කරනවා ඉතින් රේඩියෝ එකේ ওই 12ට 12 මාට ওই නිවුස් යනවනේ ඒ වෙලාවට තමයි දැනගන්නේ යුද්ධ පෙරමුණේ විස්තර ඉතින් එකම එක දවසක් මම එතකොට මේ පුතාලා දෙන්න විතරයි ඒ දෙන්න මේ මොන්ටිසූරි යන්න. එතකොට මම එක්කන් එන්න යන්න හදනකොට රේඩියෝ එකේ නිවුස් යනවා මන්ට අක් ගාලා නැවතුණා ඉස්කෝලේ යන එක නවත්තලා ඒ මොනාද යන්නේ කියලා. එතකොට යුද පෙරමුණට ගිහිල්ලා ඒ රේඩියෝ එකකින් ටීවී වල නෙවෙයි එතකොට රූපවාහිනී යාරෝ මේ මොනාත් නෙමෙයි. ඊට පස්සේ මට එකපාරට මෙයාගේ කටහඬ ඉතින් ඒ කාලෙත් ඒ වගේ අහනවා කවුරු හරි මේ මොනවාද ගෙදරට පණිවිඩයක් දෙන්න තියෙනවද ඔබට එතකොට මං හිතන්නේ කර්නල් වගේ කාලේ මට මතක හැටියට ඔව් එතකොට මෙයා කිව්වා මගේ බිරිඳ ධම්මි ලොකු පුතා යසස් දෙවෙනි පුතා විනුර ඒගොල්ලන්ට කියන්න මම හොඳින් ඉන්නවා බය වෙන්න එපා කියලා මට ඉතින් ඇස්වලට කඳුළු ආවා ඉතින් මං ඒක ඒ සතුටෙන් කොහේ හරි පරිස්සමෙන් ඉන්නවනේ කියලා ඊට පස්සේ මම වාහනේට නැගලා ළමයි ගන්න ස්කෝල්ට ගියේ ඉතින් ඒ වගේ අවස්ථාවල් ගොඩක් තියෙනවා තුවාල වෙච්ච ඒවා ඒ කාලේ කෝල් එකක් ගෙදරට එනවා කියන්නේ හරි බයයි මොකද මම දන්නවා ඒ වගේ අපි එක්ක ඉඳලා නැති වුණ නිලධාරීන් අපේ යාළු ඒගොල්ලන්ගේ ගෙවල් වලට අපිට ගිහිල්ලා පණිවිඩේ දෙන්න වෙච්ච අවස්ථාවල් තිබුණා ඉතින් ඒවා එනකොට හරි බයයි කෝල් එකක් එනකොට ඉතින් මන් දන්නේ ඒ කාලේ එක එක අවස්ථාවල් තියෙනවා මෙයා තුවාල වෙච්ච ඒවා ගොඩක් ඒවා තියෙනවා හිතන්න අමාරුයි ඒක හිතන්න අමාරුයි සුදු පැටරේ මේ අහන පැදකුණු කරන්නේ ඇය ගර්භණී වෙන්න කාලේ ඇයට පේන්නේ යුද පෙරමුණේ අමිහිරි දසුන් ඇයට ඇහෙන්නේ හිතෙන් ඒ අමිහිරි ශබ්ද හැබැයි ඇගේ සැමියා නිරුපද්‍රිතව බොහෝ ඔහුට පුළුවන්කම තියෙන හැම දිනෙකමත් ප්‍රවේශම් කරගෙන නැවත යහතින් දරුවන් බලන්නට එනවා කුළුදුල් දරුවා ඉපදෙනකොට දෙවනි දරුවා ඉපදෙනකොට තුන්වෙනි දරුවා ඉපදෙනකොට ළඟ ඉන්න බැරි වුණාට ඔහු කොහොම හරි ආදරය අඩු නැතුව එවනවා ඒක තමයි ශාපලත් යුද්ධයේ හැටි අපි කතා කරන්නේ ජෙනරල් දයාරත්නායක මැතිතුමා ඔහු වර්තමාන ශ්‍රී ලංකා වරාය අධිකාරියේ සභාපතිතුමා ඔහුගේ ජීවන ගෙත තමයි මේ රටා මවමින් වියන්නේ කඳුළු බිඳු එකතු වුණා සුසුම් එකතු වුණා ඒක හරිම ලස්සන කතන්දරයක්
පෙරුම් පුරාගෙන මගේ කුසට පැමිණි බිලිඳු මට රජ පැටියෙක්. අම්මා එහෙම කියනකොට තාත්තත් එහෙම හිතනවා. දුවෙක් උනත් පුතෙක් උනත් කමක් නෑ. වාසනාවන්තයි ඇත්තටම පුතාලා දෙන්නෙකුයි දුවෙකුයි. තුන් දෙනෙක් ඉන්නානේ. එතකොට මම ඕගොල්ලෝගෙන් අහන්නේ දැන් වෙනුර එතකොට මිනායා දුව යසස් පුතා ওই තුන් දෙනාගෙන් මං අහන්නේ ඉස්ලාම පියාසස් පුතාගෙන් ආවු පුතේ දැන් අම්මා කියනවා උගලන්ව හදා ගන්න මහන්සි වුණා හැබැයි ඒ පිටිපස්සේ ඉන්නේ උගලන්ගේ තාත්තා මේ මං ආසයි උගලන්ගෙන් දැනගන්න දැන් මේ හමුදා ජීවිතය ඇතුළේ අපි තාත්තා දුර ඉන්න එක ගැන උගලෝ කතා කරානේ හැබැයි උගලන්ට සොඳුරු කාලවල තාත්තා සමහල්ලාට උගලන්ව අරගෙන යනවා ඒ කඳවුරු වලට පෙන්නනවා ඒ සොල්දාදුවන්ගේ ඔගොල්ලෝ හැමෝටම කියන්නේ අංකල් කියලා. ඒගොල්ලොන්ගේ දුක. ඔගොල්ලන්ට තේරෙනවා මගේ තාත්තා විතරක් නෙවෙයි මේ තත්ත්වෙට ඉන්නේ කියලා. ඉතින් එහෙම ඒ කාලේ ඇතුළත ඔගොල්ලන්ට අමතක වෙන්නේ නැති දේවල් ජීවිතය ඇති. ඉතින් ලොකු පුතා විදියට ඔයා කොහොමද මේ තාත්ති අර රාජකාරී කටයුතුයි ගෙදර කටයුතුයි සමබර විදියට කරගෙන යන විදිය දැක්කේ? ඔව් ඉතින් අපිට ඒක පොඩි කාලේ නම් තේරෙනවා අපි පොඩි තමයි ඉදිරි හිටියට ඒක ඒ මං හිතන්නේ වටපිටාවත් එක්ක තිබ්බ ඒ කියන්නේ දැනුමයි ඒවා අපි බලලා ඉගෙන ගත්ත දේවල් මත වෙන්නේ නැති නමුත් අපිට ඒක තේරුණා ඒ කියන්නේ අපේ දෙමව්පියෝ ගොඩක් මහන්සි වෙලා තමයි මෙහෙම අපිට මේ වගේ ජීවිතයක් ලබලා දෙන්න ගොඩක් මහන්සි වෙලා තියෙනවා ඒ වගේම ඉතින් අපිත් කවදාවත් එතනින් ඒක ඒගොල්ලොන්ගේ සීමාව පහු කරගෙන ගිහිල්ලා අපිට කවදාවත් දේවල් ඕනේ කියලාවත් එහෙම කවදාවත් එහෙම ඉල්ලලා එහෙම තිබෙන්නේ නැහැ අපිට ඒක තේරුණා ඒගොල්ලෝ ගොඩක් මහන්සි වෙලා තමයි මෙහෙම කරන්න කියලා ඒ වගේම තමයි කිව්වා වගේ අපිට අවස්ථා ගොඩක් ලැබුණා එහෙම මේ කියන්නේ කොළඹින් පිට ගිහිල්ලා
සහ ඒ කියන්නේ මේ කඳුරු වලට ගිහිල්ලා උදාහරණයක් වශයෙන් අපිට දියතලාවේ තාත්තා හිටියා අවුරුදු දෙකක් විතර එහෙ කමාන්ඩින් ඔෆිසර් වෙලා හිටියා. ඉතින් ඒ කාලේ පාසලේ නිවාඩුවක් ලැබුණ ඒ කියන්නේ මේ මාසයක් වගේ හැම වෙලාවම අපි දියතලාවේ ගිහිල්ලා ඒ අවට වටපිටාවේ මධ්‍යම කඳුකරේ තියෙන එක එක තැන් ගොඩක් අපි දැකලා ඒකෙන්ම තමයි මම හිතන්නේ අපිටත් මටයි මල්ලිටයි දෙන්නටම මේ තියෙන මේකත් තමයි අපි ගොඩක් කැමති රටවටේ ගිහිල්ලා අලුත් තැන් බලන්නේ මම හිතන්නේ මේ වගේ දේවල් අපි ඉගෙන ගත්තේ ඒ වගේ අත්දැකීම් වලින්. ඉතින් අර ජීවිතයත් රාජකාරියත් ඒ දෙකම සමබරව ඒ කියන්නේ අපි දන්නවා කොච්චර අමාරුද කියලා මේ වගේ රාජකාරියක් කරනකොට ඒ දේවල් සමබරව තියාගන්නත් කියලා අපිටත් ඒක තේරුණා පොඩි කාලේ ඉඳන්ම. නමුත් ඉතින් ඇත්තටම අපි ගොඩක් සතුටු වෙනවා අද ඒ අතීතයේ බලනකොට එහෙම මහන්සියලා අපිට ඒ වගේ ඒ සමබර ජීවිතය මොකද්ද කියලා පෙන්නලා අපිවත් ඒ පැත්තට යොමු කරන්න මේ වගේ සමබර ජීවිතයක් ගෙවන්න මේ වගේ සමබර මිනිස්සු වෙන්න කියලා අපිට ඒ දුන්න අඩිතාලම අපි මං හිතන්නේ අපි අපේ පුළුවන් විදියට අපි ඒක පාවිච්චි කරලා ඒ විදියට හැදගන්න. හරිම හොඳයි පුතේ. මම දැන් එනවා මිනායා පැත්තට. මිනායා චුට්ටක් කතා කරන්න කැමති නෑ වගේ හිටියට එහෙම කැමති නැත්තේ නෑ. හැබැයි මට මං මේ අක්කොමලට බලන් ඉන්නකොටම කිය මේ තුන් දෙනා දිහා හොඳටම බැලුවොත් මට නම් ෆොටෝ කොපියක් වගේ පේන දයාරත්නායක මහත්තයා මිනායාගෙන් තමයි පේන්නේ. හරි. එතකොට අනිත් දෙන්න අම්මගේ තාත්තගේ සංකල්පයක් කරනකොට මිනායා දන්නේ නැති කෙනෙකුට උනත් කියන්න පුළුවන් මේ නම් දයාරත්නායක මහත්තයාගේ දුවෙක් වෙන්න ඕනි කියලා. දැන් දුවෙක්නේ ගොඩක් ආසා තාති යුනිෆෝම් ඇඳගෙන ඉස්කෝලෙට එනවාට. එහෙම නැත්නම් කාර් එකේ එහෙමනේ ගොඩක් අය කරන්නේ. අර චූටි පුතා කිව්වා වගේ පෙන්නන්න කැමති. හැබැයි ඕගොල්ලෝ එහෙම නැහැ. දුව වැඩියෙන් කැමති යුනිෆෝම් ඇඳපු තාත්තාගේ ඔඩොක්කුවේ නැලවෙන්නද සාමාන්‍ය මෙහෙම සරමක් ඇඳගෙන ඉන්න තාත්තිගේ ඔඩොක්කුවේ නැලවෙන්නද කොහොමද කියන්නේ? ඒක ගැන ඇත්තට හිතන්නේ මං. ඔව්. තාත්තා. තාත්තාමයි. ඉතින් මං ඒක ගැන ඇත්තට හිතන්න ගියේ නෑ. හිතන්නෙත් නෑ දැන්. තාත්තා යුනිෆෝම් එක කොහොමද අඳින්නේ නෑ දැන්. ඉතින් ඉස්සරත් මං එහෙම ඒක ගැන ගොඩක් හිතන්න ගියේ නෑ. දැන් ඔබ කලින් වතාවෙ කිව්වා දුව කිව්වා තාති මට සමහරලාට බනිනවා කියලා. ඉතින් බනින් ඒ දුවලා ඉතින් චුට්ටක් පොඩ්ඩක් සැර කරත් ඉතින් අඬනවනේ නේද? එතකොට මේ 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 තුන් දෙනාගේ පුංචි කාලේ වැඩි හරියක් කුරුතල් විඳින්නේ අම්මා. එතකොට අම්මාගේ හිතේ හඳ දිහා බලාගෙන ඉන්නකොට ගොඩක් වෙලාවට අම්මාට පේනවා ගුවන් තොටිල්ලේ හඳ සැතපෙනකොට ඇගේ තුරුල්ලේ දරුවන් නැලවෙනවා. ඔහු බොහෝ ඈතට ගිහින් ඉන්නේ ආදරේ නැතුව නෙවෙයි. රාජකාරිය වෙනුවෙන් කරන්නට තියෙන කැපකිරීම ඔහුට කරන්න තියෙන හින්දා. මේ ගෙත්තුමේ ඇගේ කතාව වියවෙන්නේ මේ විදියට.
දරුවන් සම්බන්ධ මතකයන් බොහෝ දේවල් මතකයට නගනවා. හැබැයි පුංචි පුංචි සිදුවීම් තියෙනවා කවදාවත් අමතක කරන්න බැරි. ඉතාම සුරක්ෂිත හැඟීමක් තමයි දැනෙන්නේ හරියට මහා ඝන වනාන්තරයක තනියෙන් ඇවිදිනකොට ඇතෙක්ට ඇද්දර දෙකින් දෙන්නේ කොයිතරම් ලොකු ආරක්ෂාවක්ද. ඒ වගේම ආරක්ෂාවක් රැකවරණයක් ඇගේ සහ දරුවන්ගේ ආදරේ නිසා හු ලැබෙනු. පුංචි පුංචි සිදුවීම් තියෙනවා දරුවන් සම්බන්ධ මතක් කරන්නේ. දැන් තාත්තා කෙනෙක් විදිහට දුර හිටියා වුණාට ඔබ මේවා දිහා බලාගෙන හිටියා නේද මැතිතුමනි? අනිවාර්යෙන්ම මම ඇත්තෙන්ම ආඩම්බරයි කියන්නේ හමුදානිලාරි මම දැකලා තියෙන හමුදා සාදෙනත් සමාජයේ මේ වගේ ඉන්නකොට දරුවෝ විවිධ දේවල් වලට යොමු වෙලා අපට අපකීර්තියක් දෙන මේ දරුවෝ මට කවුරුත් කවදාවත් किसीम दवसक का बेनुंग पत्मा अभी हरी विवृत्ताईट ओन दवस्थावधी तेन मूल काले कराट तमंगे आशावदेवरा निधासमी दीरतेन ये निधास हरियट पावित गलताम हट अद जीवित गिनीन विनयगर को लमाई हटिटे इन ऐ थिंग एक मटते अपटतेन लोकमदे अभी दिन सामजे दिव्यम उपये දරුවන්ගෙන් තියෙන ප්‍රශ්න එහෙම නැතුව අපිට නිවිහැනෙල්ල අපිට අපේ දේවල් කරගෙන යන්න පුළුවන් දරුවන්ගෙන් අපිට එහෙම කිසි කරදරයක් නැහැ. ඒ වගේ ගත්තොත් එහෙම මේ ආගේ විවිධ දක්ෂතා තියෙන අය ඒ කටි ආසාවල් ඒව කරගෙන යනවා. ගත්තොත් එහෙම අපේ ලොකු ප්‍රකාශින් පළවෙනියන්නේ විවිධ දේවල් ඔහු සමග අපේ පවුලෙත් පළවෙනි දරුවා ඉතින්. ඒ නිසා ओह मट हर आडंबरे मंक दिग्गट मीद दवासपे दम्मी मट की मर एंडल पुता उत्सव व्यक्ति इतकोट श्री समस्त लंका कद नाट्य संदर्शन कंपिटिशन का शेक्सपियर ड्रामा कंपिटिशन थिंग मम आवा मम एर गंबुरा ඔළු සාලාම පිරිලා කොළඹ ජොන් සිල්ව රංගහලි ඉතින් ලයිනල් වින් රංගහලි ඉතින් මමත් අන්තිම මොහොතේ ආවේ ඇවිල්ලා වාඩි වුණා
වාඩිලා බලා ඉන්නකොට මේක කෙල්ලයි මට හිතා ගන්න බෑ ඔහු ඉතාම හොඳ චරිතයක් නිර්මාණය කළා පාසල් ලංකාවේම පාසල් අතරින් ඔහු පළවෙනියා හැටියට ජයග්‍රහණය කරනවා ඉතින් ඒ රංගනය මම දැක්කහම පුදුම ආසිතනත මා හිතන්නේ ඉංග්‍රීසි නාට්‍ය සම්දර්ශන තරගයක් ඒදී ඔහු ගැන විවරණයක් කරනවා එතන ඒ විනිශ්චය මණ්ඩලයේ විනිශ්චය මණ්ඩලයේ හිටිය පිටරට ප්‍රධානී ජාතිකයෙක් ඉතින් ඔහු ඒක කියපු දේවල් දැක්කම මට ඇත්තට හරිම ආඩම්බරයක් හිතුණා මේ ළමයෙක් මේ තත්ත්වයට පත් වෙන්නේ කොහොමද කියලා එයා කියලා ඉතින් මට අපිට ලොකු ආඩම්බරයක් ඒ කාලේ ඉතින් එහෙම එයා තව ගොඩාක් අපිව ආඩම්බර වෙන වැඩ කරලා තිනවා ඉතින් එතන ගත්තාම විමුණු පුතා සම්පූර්ණයෙන්ම අපේ පවුලේ ඉන්න ටිකක් නිශ්ශබ්ද චරිතය ඉතින් ඔව් හිටියට දවසක් පාසලේ මටත් කලාතුරකින් තමයි පාසලට යන්න වෙන්නේ එයා බාලදක්ෂ ඒ කැඩිට ඉන්නවා බාලදක්ෂයේ කැඩිට අර එදා ඒ බැච් හම්බෙන දවසක් ගොඩාක් බාලදක්ෂයෝ ඉන්නවා මේක නිය විවෘත භූමියක ලස්සන තැනක කරන්නේ මේ රාජකීය විද්‍යාලයේ ඔව් ගීතකට ඒ විශාල කණ්ඩායමක් ඉන්නවා එනකොට ඒ ඇයට තිබුණා ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා ඒ පදක්කම සහ ඒ බැච් එක අරගෙන ඌ යනවා. ඉතින් ළමයි එනවා යනවා ගන්නවා යනවා. ඊට පස්සේ මෙයා ගන්න අපිත් දෙමව්පියෝ හිටගෙන ඉන්න පැත්තකින් මෙයා ගත්ත ගමන් අමා අනිත් පැත්ත හැරිලා එනවා. එතකොට අර ගුරුවරුගේ අර පැත්තට නෑ මෙයා මේ පැත්තටම හැරිලා ඇවිල්ලා අර සියලුම දෙනා ඉතින් සෑහෙන පිරිසක් හිටියා ඉතින් ඉස්සරහා මට දන ගහලා වඳිනවා. දන්නගාලා වඳිනවා ඇත්තෙම මුළු ශාලාවෙම හිටපු සියලුම දෙනා පුදුමයට මවිතයට පත් වෙනවා මොකද එහෙම සංස්කෘතියක් එතන තිබුණ නැති තැනක දරුවෙක් හැටියට එහෙම වෙලා ඌට ඒ පොඩි කාලේම ඉතාම කුඩා කාලේ නම් ඉතින් ඒ ලොකු දෙයක් පළවෙනි වතාවට ඒ වගේ අවස්ථාවකට මුහුණ දෙන්න අපි කවුරක්වත් කියලා නෙමෙයි ඉතින් ඇහු ඇවිල්ලා අපට එහෙම දන්නගාලා වඳලා යනවා අදටත් මේ ළමයි කොහේ හරි ගෙදරින් පිට වෙලා යනකොට ඒ ඒ වගේ දේවල් සිදු කරනවා ඉතින් මට හරි ආඩම්බරයක් වුණා සියලුම දෙමව්පියෝ ඇවිල්ලා මට මේ වෙලාවේ කතා කරා මේ සරල දෙයක් වුණාට මහා විශාල සංස්කෘතික දායාදයක් දරුවෙකුට දෙන හම්බ වෙන ඉතින් අපේ චූටි දුව ගැන කිව්වොත් එහෙම එයත් හරිම දක්ෂතා තියෙන දරුවෙක් නිශ්ශබ්දව හිටිය පොඩි කාලේ වැඩි කතා බහක් නැහැ ගෙදර අම්මත් එක්ක තමයි සියලුම සටන් කරන්නේ එහෙම කරලා ඉඳියට අපි හිතුවෙත් නැහැ පුදුම දක්ෂතා යා ගිහිල්ලා දැන් මේ ළඟදී ගුරුවරුත් සමග කතා කරන දේවල් ඒවා කිව්වම අපිට හිතා ගන්න බෑ ඒ දක්ෂතාවය යන අද ජාතික මට්ටමේ ස්විමින් කියන්නේ පිහිනුම් සූර්යයක් බවට ගෙදර පදක්කම් සහ කුසලාන පිරෙන්ඩ ගෙනල්ලා තියෙනවා ඉතින් ඉතින් මේ ඒවා තමයි දෙමව්පිය හැටියට දරුවන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ ඔවුන් විනයගරුක සදාචාර සම්පන්න සංස්කෘතියට ඇල්මක් තියෙන දෙමව්පියන්ට වැඩිහිටියන්ට සලකන දරුවෝ හැටියට ජීවත් වීම තමයි දෙමව්පියන්ට ඒ වගේම රටකාරී ආදරේ තුන් දෙනාම ඒ නිසා ඒ වගේ දරුවෝ හැදෙන්න අපි හරි ආඩම්බරයි දෙමව්පිය හැටියට ඒකත් විශේෂයෙන් මම සඳහන් කරන්න කැමතියි නේද ආදරේ රට කොයිතරම් සුන්දරද බලන්න මේ ජීවන ගෙත්තම වියා අවසන් කරනතුරු රැඳී ඉන්න
නිවි වන මෙද සරණ කැකුළු තුරු නොයාමේ ඇතෙකුට ඇත්නල යුවලකුවාගේ මට ඔබගේ ප්‍රේමේ පහුගිය දවස්වල වෙනත් රාජකාරී කටයුත්තක් සඳහා උතුරු සහ නැගෙනහිර පළාත්වල වෙනත් භාෂාවක් කතා කරන අයත් එක්ක මට පුංචි පුංචි සම්බන්ධකම් තියාගන්න සිද්ධ වුණා. ඒ හැම තැනකදීම මම ඔබේ නමත් කියලා ඊගලුන්ගෙන් පුංචි පුංචි විස්තර ඇහුවා ඔබ දන්නේත් නැතුව ඇති. ඒ අහන්න හේතුව තමයි තාමත් ඊගලුන්ගේ හදවත්වල ඔබ ඉන්නවා. මම විශ්වාස කරේ නැහැ වෙනත් භාෂාවක් කතා කරන කෙනෙක් අපි බෙදිලා හිටියට එහෙම ආදරේ කරයි කියලා. දැන් අද මං මගේ ඇඳුම වෙනස් කරන්න හේතුවත් ඔබ උතුරත් එක්ක තිබ්බ සම්බන්ධකම ඉතා ප්‍රබලයි. ඒ වගේම දැන් ධම්මි රත්නායක මැතිණිය අමනාප ගණ්ඩකාරී නෑ මම මේ කියන්න යන කාරණාවට. සමහර කාන්තාවන්ගේ හිතවල එක කාලයක් ඔහු නතර වෙලා ඉඳලා තියෙනවා. හැබැයි ඔහු දන්නේ නැහැ ඒ ගැන. ඒත් සමහර වෙලාවට විවාහ යෝජනාත් ඇවිල්ලා තියෙනවා වෙනත් භාෂාවක් කතා කරන අයගෙන්. උතුරේයි දකුණේයි දෙපැත්තම ගිනිගත් පන්දමක් වගේ කාලයක ඔහු මේ සියල්ලම අපූර්වවට කලමනාකරණය කරගන්නවා. දැන් ඒ අයගේ හිතවල මෙතුමා ඉන්නේ ඉතාම පූජනීය තත්ත්වේ. ඉතින් මං ආසයි ඒ ගැනත් පොඩ්ඩක් කතා කරන්න. ඔව් මගේ ජීවිතේ වැඩි කාලයක් තරුණ වියම යාපනයේ උතුරු නැගෙනහිර පළාත්වල තමයි ගත කරන්නේ. ඉතින් හමුදාවට බැඳිලා පුහුණුව ලැබලා පළවෙනි වතාවටම යනවා. යුද්ධපත්යෙන් ගත්තොත් එහෙම පළවෙනි සොල්දාදුව මිය යන තැන සිට 13 දෙනා මිය යන තැන සහ සමස්ත අවසාන සොල්දාදුව මිය යන මුහමාලේ ඒ සමස්ත පරාසය තුළම අපිට සේවය කරන්න සිදු වෙනවා හමුදාවේ. ඉතින් එහෙම ඉන්නකොට ඇත්තෙන්ම කිසිම දවසක මේ ජනතාව අමතක කරේ නැහැ අපි. එතන තමයි තිබුණු ගැටලුව හොඳ දේ. ඉතින් හැම මොහොතෙම මේක මුල් අවදියේත් රටේ තිබුණු තත්ත්වය නම් දෙමළ මිනිස්සුන්ට විරුද්ධව සටනක් තමයි ගෙනිච්චේ කියලා හිතනවා සමහර ලාට. ඒ රටේ හැදිලා තිබුණු දේශපාලන සහ සමාජ වාතාවරණය. නමුත් කිසිම දවසක මට මේ අතිශෝක්තියක් නෙමෙයි පළවෙනි දවසේ සිට දෙමළ ජනතාවත් එක්ක කිසිම තරහක් මරහක් ඇති වුණේ නැහැ. ඒ කට්ටියක හැම මොහොතෙම අපේම මිනිස්සු හැටියට ආදරයක් භක්තියක් තමයි තිබුණේ. ඒ ඒ ඊට පස්සේ මේක අපිට භාෂාව දෙක මට මුල් කාලේදී ඉතර හොඳට සංනිවේදනය නොවුණත් ඒ ඇයටත් තේරෙනවා අපේ හැඟීම් අපටත් තේරෙනවා ඒ කට්ටිය හැඟීම් බොහොම කිට්ටු වුණා මේ ඇයත් එක්ක. හිටපු හැම තැන්වලම මං ඉස්සල්ලාම හිටිය යාපනයේ පලාලි ප්‍රදේශයේ ඊට පස්සේ අපි රාත්‍රී කාලේ දැන් වගේ පස්සේ කාලේ යුද්ධයක් තිබුණේ නැහැම අපි රාත්‍රියට යනවා චිත්‍රපටයක් බලන්න එහෙම කට්ටිය තරුණ නිලධාරියෙක් තියලා ගිහිල්ලා කඩේකින් ගිහිල්ලා තෝසේ කාලා එහෙම කරලා යනවා. ඉතින් යන හැම තැනම අපි මිත්‍රශීලී හරිම මිත්‍රශීලී කණ්ඩායමක් හිටියේ. ඉතින් තරුණ නිලධාරින් නැටියට කිව්ව වගේ ඉතින් ලස්සන ගෑනු ළමයි ඉන්න හොඳම ඉපාසෙල තමයි වෙම්බඩි ගර්ල්ස් කොලෙජ් එක. ඉතින් අපි වාහන අරගෙන මම නම් ගක් වලට අඩුවේ. නමුත් මේ අනිත් අය සියලු දෙනාම මේ ওই තැනට ජිප් එකකින් බයිසිකල් වලින් එහෙම අපි යනවා.
කාන්තාව තරුණියෝ තරිම ආසයි හමුදා යුනිෆෝම් එකට එහෙම හමුදා ඇඳුමට එහෙම මේක තිබුණා ඒ පවුල් වලට ගියාමත් ඒ කාන්තාව හරියට තරුණ තරුණියෝ අපිත් එක්ක සම්බන්ධ වෙන්න එහෙම අවස්ථාවක් ඇත්තටම විවිධ අවස්ථා වල මම එහෙම සම්බන්ධයකට නොගියත් විවාහ යෝජනා නම් සෑහෙන් ඇවිල්ලා තිනවා ඒ වගේ මේ පැත්තෙන් ඉතින් කොහොමත් මේ පැත්ත තදබල වැඩි වුණා මුල් කාලේම අපි සම්බන්ධ වීම තුල ඉතින් ඒවා ඇත්තටම මේ මිනිසුන්ගේ තිබුණු හදවත් තුල තිබුණු ආසය ආදරය නිසාම ඇති වෙච්ච දේවල් ගොඩාක් මගේ මිත්‍රයෝ ඉන්නවා ඊට පස්සේ අදටත් මම අර පස්සේ අපිට යුද්ධෙන් පස්සේ අපට අර පුනරුත්ථාපන වැඩසටහනත් එක්ක මට විශාල සම්බන්ධයක් ඇති වුණා ඊට පස්සේ යුද්ධයට හිටපු හැම තැනකම ඒක අපේ උපහාර උළෙල පළලා තින මම යාපනයට ගිය හැම මොහොතෙම උපහාර උළෙල තින අවසානයේදී මම නැගෙනහිර පළාතේ බාර වෙඳලා මෙහෙට කොළඹට වෙනකොට විශාල උපහාර උළෙලවල් ඉපැතිවිලි තිබුණා ඉතින් ඒ ජනතාව සමග අදටත් එහෙමයි මේ පළාත් වලට ගියාම වඳිනවා අපට මිනිස්සු සලකනවා දිනපතාම වගේ පුනරුත්ථාපනයේදී අය මට තයාමත් සාමාන්‍ය අඩුම ගන්නේ 10ක් 15ක් දිනකට කතා කරනවා ඒ වගේම දකුණේ වැරදි පෙළඹවීම නිසා නොමග ගිය තරුණයන්ව යහමගට ගන්නත් ඔබ ඉතා විශාල මෙහෙයක් කරා උතුර සහ දකුණේ මේ ගැටුම් දෙආකාර වුණත් ඔබ තරුණ ප්‍රජාවගේ හිත හරි අපූර්ව විදියට දිනාගත්තා ඔව් 2087 න් පස්සේ ඔබ දන්නවනේ ඉන්දියානු හමුදාව ලංකාවට එනවා මේ අවස්ථාවේ අපේ හමුදාව පහළට එනවා පහළ ප්‍රශ්න ඇති වෙනවා 88 89 කාලවක වනෘති මේ රටේ අඳුරුම යුගයක් ඇති වෙනවා දහස් ගණන් තරුණ තරුණියෝ අපරාධින් පරාදී ජීවිතක්ෂයට පත් වෙනවා හැම තැනම මලමිනි වැටලා තියෙන වාතාවරණයක් තියෙනකොට මාතර ප්‍රදේශයේ බාරව මට යන්න සිදු වෙනවා බුද්ධ නිලධාරී හැටියට ඉතින් බුද්ධ නිලධාරී කිව්වම ඒ කාලේ ඉතින් වෙනම තත්ත්වයක් තිබුණේ මිනිස්සු ඉතින් අපි කියලා සම්පූර්ණ මේ තිබුණු සංස්කෘතිය වෙනස් කරලා අපිට පුළුවන් වෙනවා නියම විදියට මේ අයගේ ප්‍රශ්න හඳුරාගෙන ඔවුන් අරගෙන අපි ස්ථාව සුළු කාලයක් ඇතුළත ඒ ප්‍රශ්නේ විසඳලා අපිට සාමයේ ඉන්න පුළුවන් වුණා. එතකොට මම දැක්ක අදටත් ඉන්නවා මම දන්නවා ඇමතිවරු ඉන්නවා മന്ത്രിවරු ඉන්නවා විශාල තැන්වල ඉන්නවා කට්ටිය. ඒ අය අපි නිසාම අද ජීවත් වෙනවා. ඒ අය සමහර විට මේ යන්න තිබුණා අපි නොහිටියානම් කියලා කියන එහෙම හමුදා නිලධාරීන් බේරගත්ත විශාල කොටසක් ඉන්නවා. දැන් විශාල ලෙස ඔය සමාජයේ ඉන්න නම් වශයෙන් මම කියන්න කැමති නැහැ. නමුත් අපි පුද්ගලිකව අපි දෙන්න තුන් දෙනා තමයි වදන්නේ. ඉතින් එහෙම අය බේරගත්තා. ඉතින් ඒ නිසා ඇත්තෙන්ම කිසිම අවස්ථාවක මේ පැත්තේවත් මට තරහක් ඇවිල්ලා නැහැ. අමා එක අවස්ථාවක මම මාතරේ සන්නද්ධ නායකයා අල්ලගෙන මාතර ප්‍රදේශයේ දිස්ත්‍රික් කිවාර සන්නද්ධ නායකයා අල්ලගෙන ඇවිල්ලා මම ඔහුට මම බුද්ධ නිලධාරියෙක් හිටියේ වෙලාවේ මම අර ඔහුව ඉන්ටර්ගේට් කරනවා කියන්නේ ඔහුව ප්‍රශ්න කරන්න ගෙනල්ලා ආදීන කාමරේ අපි දෙන්න විතරයි ඉන්නේ. මේ තරුණ එයා කෙනා රත්නායක. ඉතින් මම කිව්වා රත්නායකනි කොහොමද කියලා මෙයා කී මරපන් කියලා ඒ වචන මට මෙතන කියන්න බෑ. මම තරුණ වචන කියලා මරපන් එහෙම කියලා කියන්නේ. ඉතින් මං hina වෙලා අනේ මේ ඔය මේ මැස්සුවි පහල් මැස්සෙක්ව ඉන්න ඔයාව මරන්නේ මම මේ අහිංසකෙක්ව තමුසේ මරන්නේ මොකටද මං කියලා මම විහිළු කරනවා. නමුත් එයා එහෙම හැදෙන්නෙම නෑ. එයා අපි දෙන්න පොටු දෙකේ වාඩිලා මේසෙ පොඩි මේසයක් තිබුණ එතන වාඩිලා ඉන්නකොට මෙයා එයාට පොඩි කැස්සක් වගේ තිබුණා. මෙයා හොඳට කැස්සා කැහැලා මෙයා ගල අර කැහැසූරනවා කියන්නේ සූර්ල එක පාට මේ මගේ මූණට තුක් ගල කියලා කිව්වා. මා විශාල මූණට වැහෙන්න. පිරෙනවා ඊට පස්සේ මං එයාට hina වෙලා කියනවා. හිනාවෙන්ටත් බෑ මයි කට ඇතුළටත් යනවා එච්චර පිරිලා. ඉතින් මේ මම ගිය ගාන්න වාට ඉතින් ඔච්චරනේ පුළුවන් නේ පුතා කරන්න දෙයක් කරන්න මේ හැබැයි ඉතින් ආයෙ ගහන්න එපා මම මූණ හොදාගෙන එන්නම්. ඒටි ඉස්සෙල්ල ගහනවා ගහන්න මම ලංගල ඇල්ලුවා යාට. එයාටත් පුදුමයි මම මේ කියන්න ගත්තේ අපට ඒ ඉවසීම දරා ගැනීම කරේ මේ අයාලේ ගිය තරුණ තරුණියන්ව යහමාර්ගයට ගැනීමේ පරමාර්ථයෙන්මයි. ඉතින් ඒ නිසා ඒ වගේ ඕන තරම් අපිට දේවල් කියන්න පුළුවන්. ඒ නිසා කිසි දවසක අපිට මේ කට්ටියත් එක තරහක් ක්‍රෝධයක් වෛරයක් කවදාවත් ආවේ නැහැ. ඒ අය යහමගට ගැනීමේ පරමාර්ථයම තමයි හිතේ තිබුණේ. ඒකනේ මම පටන් ගන්නකොටම කිව්වේ අද කැඳගෙන ඉන්නේ පාට පෙට්ටියේ නැති පාටක් තියෙන කෙනෙක් දයාවන්ත කෙනෙක් කියලා දයා පාටක් කියලා. ඒ වගේම උතුරේ නඩරාජගේ දකුණේ සුමන සිරිගේ දෙතුල් ළඟ hinaවක් පොබුදවන්න ඔහුට පුළුවන් උනේ
දයාවන්තකම නිසාම තමයි. සුවඳ ගුණදම් දන්නේ මිනිස්සු එක්ක ගොඩක් කල් ආශ්‍රය කරපු සුඳුරු මිනිස්සු මං හරිනේ හරි ඔබට මේ මිනිසත් කමේ සුවඳ දැනුණු තැන් මතක හිටුණු තැන් බොහොමයක් තියෙනවා මම දන්නවා හැබැයි මම කැමති ආදර්ශයක් වෙන්න මේ ගැන පොඩ්ඩක් හරි ඔබේ හඬ අවදි කරනවා නම් මේ රටාව ලස්සන වෙන්නේ එතකොට ඇත්තම මිනිස්සු अभी युद्ध मिनसु सामेंपरीम तत्ट गेल तिरीम लकुनाम तम मिनसु युद्ध मेहम तिरीला सामजक मिनसुंगे मिनिस्कम अंदुरागन युद्ध सोलदादू तम श्रीलंक सोलदादू के इतकोट हेम मोहतेम ये मिनिस्कम दाल उतरी दाकुन हेमदेन मम्मी द एक उदाहरण मंगना केटी इतकोट दवसक अम अभी मम तरण निर्धारित काले यापने सेवेकराने इतकोट एक अवस्थावक मे त्रस्तवादी कंदुरक्ति नो कि बुद्धिंसिंग अब तुरतुलेनो ये बुद्धिंस तुरतुरुकमे विश्लेषण कर बालन कोई पैंगी सटन एक वटकर प्रहार रो तपटे इतने अवश्य कट्टी सरप्राइज के गंड पे तत्वादी पेन पुड़वा इतनी मे अवस्था अभी तीरने गुआन्यानी की हेलीकाप्टर गील इतने बेहल कंदूर लंक बेहल मेक कंदूर सटन तटंकर इतने कंदूर अल्लगा तटंकर कुड़ा कंडा मक विशिपाक हेलीकाप्टर दिंगिया
ඉතින් ගිහිල්ලා එක කුඹුරක් අයිනි තමයි මේක නිවස පිටලා තිබුණේ ඒ භූමියට අනුව ඒ කරන්න පුළුවන් යුද හමුදා ඉතිහාසයේ පළවෙනි වතාවට තමයි හෙලිකොප්ටරයකින් ගිහිල්ලා බහැලා සත්නගෙන අපි ගියේ ගුරුනගර කියන කඳවුරේ ඉඳලා ගියේ මීසාලේ කියලා තැනකට අපි ගිහිල්ලා බහිනවා බහැලා 25 දෙනා අපි කඳවුර තියෙන තැන දැනගත්තාම ගිහිල්ලා බහිනවා බහැපු ගමන් කඳවුරේ හිටපු ත්‍රස්තවාදීන් හිටන්න ඇති අපි බහැපු තැන ඉඳලා ඒකට කිලින්ම එයි කියලා නමුත් අපි මේක දන්නවා ඒ කට්ටිය දෙන්නකොට පැනලා යනවා කියලා අපි ඒ කට්ටියට අනිත් පැත්තෙන් ඇවිල්ලා ඒ කට්ටිය දුවගෙන යන මුහුණටම ඇවිල්ලා අපි හිතුවෙත් නෑ මම ඉස්සරහම දුවගෙන ගියේ එයා කඳවුර දෙසට එක පාටම හතර පහ දෙනෙක් අපි ඉස්සරහට වෙනවා අපි ඊට පස්සේ වෙඩි තියනවා වෙඩි තියන උඩ ඒ කට්ටියත් බෝම්බ එහෙම ගන්නවා අපිට නමුත් ඒ කට්ටිය හදිස්සියට කරපු නිසා අපේ වාසනාවට යපත් උන්නේ නමුත් ඒ ත්‍රස්තවාදීන් හතර පහ දෙනෙක් මෙ යනවා අපි ආවිද ඔක්කොම පරීක්ෂා කරලා බලනවා එතකොට අපි මෙතන කතාව තමයි අපේ අය આવට ගෙවල් දෙක තුනක් තිබුණා එක ගෙදරක දැන් වට කරගත්ත අපේ අනිත් සොල්දාදු ගිහිල්ලා එක අපි වරව පරීක්ෂා කරලා එනකම් මෙතනදී ඒ ගේ ඇතුලේ කට්ටිය ඉන්නවා කියලා කට්ටිය කතා කරන්නේ සංඥා වලින් දෙන්නේ සතුරා කියලා මේව කියනවා ඉතින් අපි කිට්ටු වුණා ළඟට ගෙවලා අපි අපේ අය ගේ ඇතුලට ප්‍රහාරයක් කෙල්ල ගන්න නැතුව මම කිව්වා එපා කියලා මොකද ලස්සන්ට හදපු ගයක් ඉතින් මල් එහෙම ගහලා තියෙනවා ගේ වටේ මම ඊට මොකක් හරි උත්සවයක් තිබුණා කියලා මම මට මොකක් හරි හිත කිව්වා මුකුත් කරන්න එපා කියලා තස්තවාදී කඳවුර තුල තිබුණට ඉතින් ඉරාසි වටෙන් කෑ ගැහුවා අපි මේකට ඉතින් සිංහල දෙමළ ඉංග්‍රීසි තුනෙන්ම අපි කිව්වා කියනකොට න්‍යායට ටිකක් වෙලා මම කියවන මට ඇහෙනවා ඇතුලේ සද්දෙකුත් ඉතින් ඊටසේ සෑහෙන වෙලාවක් ගියාම අපි දොර කඩන්න හදනකොට මේ තරුණෙක් බයෙන් බයෙන් දොර ඇරියා ඒගොල්ලෝ දොර ඇරියා අපි ඊටසේ මම කොහොම ළඟට ගිහිල්ලා කතා කරා පරීක්ෂා කරා කොහොටත් අපි කළා පරීක්ෂා කළ බලනකොට අහිංසක දෙන්නේ මේ කතාව වැඩි ගස්සන්න නැති මම කියන්නම් මේ දෙන්නා බැඳලා සමානයක් නැහැ ගිහිල්ලා අර හෝම් කමින් එක ඉවරලා මේ ගෙදරට ඇවිල්ලා අලුතෙන්ම හදපු නිවසක් ඒ දෙන්න පදිංචි වෙලා ඉතින් අපි ඊට පස්සේ ලස්සනට කතා කරලා මේ අය වාඩි කරලා කාන්තාව එහෙම තරුණ ගෑනු ළමයි මං ගිහිල්ලා ඔළුවත් අත ගාලා පුතා වාඩි වෙන්න කියලා ඉතින් කරලා අපි අපි තරුණයෝනේ ඉතින් ඊළ නංගි වාඩි වෙන්න කියලා වාඩිලා ඒක සාමකාමී වුණා මේ මේ අවස්ථාවේ මම කියන්නේ යන්නේ ඒක නෙමෙයි දැන් එතකොට අර මෙතන මියගිය ත්‍රස්තවාදී හතර දෙනෙක් වැටලා ඉන්නවා ගේ ඉස්සරහම මේ විදුලෙම ඉතින් එතකොට මෙහෙම අපි මේ කට්ටියත් එක්ක කතා කර කර ඉන්නකොට කාක්කෝ එනවා අර මිනිහක් නේද මිනි හතරක් පහක් නේ තියෙන්නේ ඒවා කෑලි ගැලවිලා ඉතින් මේලා සාමාන්‍ය පිළිවිදුනම් කොහොමද අර කාක්කෝ එනවා ඇවිල්ලා මෙතන ආනකොට එකපාරටම අපි සොල්දාදු පැනලා මේ කට්ටිය මේ කාක්කෝ එළවනවා එළවලා ඊට පස්සේ මම කියනවා මේ බලන්න ඔය බොඩිස් ටික අයින් කරන්න දැන් ඕවා මම කරන්න වහන්න ඊට පස්සේ අපේ අපි කීව පොල්ලතු කීපයක් ගහලා වහලා අයින් කරලා තියන්න කියලා. එතකොට අපේ සෝල්ජර්ස්ලා මේ ඊටාම ගරුසරු ඇතුව මේ මලමිනීනේ දැන් මේ මිනි ත්‍රස්තවාදීන් ඉන්නේ ගිහිල්ලා ලස්සන්ට අයිනකින් තැම්පත් කරලා අර ත්‍රස්තවාදී කඳුරේම ගෑනලා ඇන්දි ඇති ලිබෙට් සීට්ස් ටිකක් ගෑනලා අරව වහන වහලා ලස්සන්ට තියලා මෙයා කරලා අපි දැන් මේක දැන් ඊළඟ මොහොතේ යන්න ඕනේ නැත්නම් වෙනත් ත්‍රස්තවාදීන් ඇවිල්ලා අපිට මේ විනාඩි 10ක් 15ක් අතර සිදු වෙන ක්‍රියාදාමයක් ඊට පස්සේ හෙලිකොප්ටර්ස් වෙන තැනකට එනවා අපි එතෙන්ට යන්න ඕනේ බස් අපු තැනම බස් ගන්න එතෙන් අපි විවේකයෙන් යන්න ඕනේ ඒකට එන්න කලින් ඉතින් අපි ඒක යන්න උත්සාහ කරනකොට මේක මෙතනදී අර තරුණයා කියනවා මට අදාහ ගන්න බෑ උඹලගේ මේක උඹලා ඇයි මේ ත්‍රස්තවාදීන්ට වෙඩි තියලා කාක්කෙකුටවත් වහන්න දෙන්නේ එතකොට මට උගත් තරුණ ඉංජිනේර කෙනෙක් ඒ තරුණයා එතකොට මට ඔයා දැන් ඇවිල්ලා මේ අපිට කතා කරපු හැටි අපිට මෙයා කරපු හැටි මේකට ඔයා අපි ගියා මල්ලි අපිත් සටන තියෙන ත්‍රස්තවාදිය සමග ඉතලා ත්‍රස්තවාදියා වුණ සටන ඒ ළමයි ආයාලේගේ කට්ටිය කරන්න දෙයක් නෑ අපිට මේ අවස්ථාවේ රට වෙනුවෙන් මේ කරන්න නමුත් අපි තරහකින් ඊර්ෂ්‍යාවකින් ක්‍රෝධයකින් මේ ළමින් දෙවිද දෙපේ කරන්න දෙයක් නෑ අපි අපි රාජකාරී කරා අපි පුළුවන් තරම් දුරට මේව අවම කරලා සාමකාමීවට එන්න ඕනේ අපි කෙනෙක් මිය ගියන් පස්සේ ත්‍රස්තවාදී සොල්දාදුවන් නෙමේ ඒ අයට ගරු කිරීම අපේ සංස්කෘතියයි කියලා අපි කිව්වා අර තරුණයයි තරුණිය දෙන්නම ඇඬුවා ඒ වෙලාවේ ඉතින් ඇඬුණා ඒ අයට ඉතින් මම කියන්න යන්නේ මම අපි එහෙම සොල්දාදුව තමයි මේ රටේ යුද්ධ කරුවේ අපි යුද්ධ කරනකොට යුද පිටි යුද්ධ කරත් මනුස්සත්වය අපේ සංස්කෘතිය අපේ ඒ ගරු කිරීම ඒව කවදාවත් අපි
අමතක කරේ නෑ කියන පණිවිඩය තමයි මට දෙන්න ඕනේ. මිනිසා මලක් වගේ සුවඳයි කියලා මං කිව්වේ කින්දා. තුන් දෙදෙනෙක් සහ දියණියක් ඉන්නකොට ආදරය දැනෙන්නේ වෙනස් විදියකට. ඒගොල්ලොන්ට මේ රටා වියාගෙන යනකොට මේ ගෙත්ත මේ රටා හැඩවෙන්නේ ඒගොල්ලොත් එක්ක. හඳ බලන්නේ හොරෙන් හොරෙන් වලාකුලක හැංගිලා. දන්නේ නෑ මේ පෙම් කතාව කොහොමද අහගෙන ඉන්නේ කියලා. හැබැයි තාත්තයි අම්මයි මේ පෙම් කතාව රටා මවා හැඩ කරන්න සැදී පැහැදී බලාගෙන ඉන්නවා.
සඳ හොරෙන් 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 බලා වලා රොතක සැඟ විලා අපේ මියුරු පෙම් කතා අසා සිටිනවා අසා සිටිනවා කඳුළු බිඳු ගලා සඳේ තුරු ලතා පුරා සියෝ ළඟම සැලී මගේ නොහින් සීතලේ ඔබේ නැත යදී මහද වියරුවෙන් සඳ හොරෙන් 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 බලා වලා රොදක සැඟවිලා අපේ මියුරු පෙම් කතා අසා සිටිනවා අසා සිටිනවා ඔබේ මාරුතේ සැලී කොපුල් තල ගැටී මගේ සිතුම් සසලවයි නිවාලන්න මා ඔබේ සිසිලසින් සඳ හොරෙන් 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 බලා වලා රොදක සැඟවිලා අපේ මියුරු පෙම් කතා අසා සිටිනවා අසා සිටිනවා සොඳුරු ගෙත්තම ව්‍යාගන එන්නේ මැදින් කියලා මං ඔබට කිව්වා. ඉතින් මැදින් මුල පිරාගෙන ආපු ගෙත්තම දැන් ආරම්භය කරා ගමන් කරන්නටයි මේ යන්නේ. බොහෝ සොඳුරු තැන් සහ සංවේදී තැන් මුණ ගැහෙන්නේ එතනදී. දයා රත්නායක කියන දැවැන්ත චරිතය නිර්මාණය කරන්නට විශාල කැපකිරීමක් කරපු නිසල් එහෙත් ප්‍රතාපවත් මිනිසෙක් ඔහු පිටිපස්සේ ඉන්නවා. අපි හැමෝටම ඒ වගේ හැබැයි මේ චරිතය විශේෂයි. සිදාදියට එන්න පාර හදන්නේ ඈත කුරුණෑගලේ ඉඳලා මේ දැවැන්ත චරිතය. මම කැමතියි ඒ මුල් පුරුකෙන් එහෙම නැත්නම් ඔබේ තාත්තගෙන් ලැබුණු පන්නරය ගැන ඔබේ හඳ අවදි කරන්න. ඇත්තෙන්ම දරුවන්ට දෙමව්පියන්ගෙන් ලැබෙන ශක්තිය මහා විශාල කුරුණක් බවට ජීවිතේ පත් වෙනවා අපි හැම කෙනෙකුටම. ඒ වගේම මමත් ඒ தත්ත්වය මොකද මගේ සුවිශේෂ ගතියක් තියෙන මොකද අපි සාමාන්‍ය පිටිසර ගමක ගොවි පවුලක පියෙක් මගේ පියා අම්මා පියා ඇත්තෙන්ම විශේෂයෙන් ඔබ අහපු නිසා ගත්තොත් එහෙම හරිම ආදර්ශමත් චරිතයක් ප්‍රදේශයේ ගොඩාක් සමාජ සේවයට බර වුණු පුද්ගලෙක් සමාජීය පුද්ගලෙක් ඉතින් එහෙ නිසා ඔහුට විශාල දුර දැක්මක් තිබුණු පුද්ගලයෙක් අපේ පවුලේ පස් දෙනෙක් ඉන්නවා මේ පස් දෙනාටම ගුරුවරුකම් දෙන අතරේ ඔහු කියනවා අනාගතයට යන්න නම් ඔයාලා මේ විදිහට සූදානම් වෙන්න ඕනේ කියලා මම දකිනවා ගෙදරට ගුරුවරුගෙන ඇල්ලා උගන්වනවා දැන් සමාජයේ තිබුණ එදා සමාජයේ තිබුණ නැහැ ඉතින් පළවෙනි
මුළු විශාල ගමක් අපේ ගම කුරුණෑගල සියඹලංගම කියලා. ඒ ගමේ හිටපු ඒ සමස්ත ගම් ප්‍රදේශයෙන්ම පළවෙනි වතාවට විශ්වවිද්‍යාලයට යන කෙනෙක් ඉති කරන්නේ අපේ පියා තමයි. එතකොට අක්කා පළවෙනි අයියා දෙවෙනියට යනවා ගමෙන්. ඊට පස්සේ 3 4 වෙනකොට තමයි ගමේ අනිත් අය යන්නේ. ඒ වගේ තත්ත්වයක් තිබුණා. ඉතින් ඔහු මහ විශාල ශක්තියක් වුණා අපට ඇත්තෙන්ම ඉදිරියට යන්න කියන දේ අපට කිසි දවසක වරදින්නේ නැහැ මේ විදිහට යන්න කියලා ඒ ඉංග්‍රීසි අධ්‍යාපනය ලබා දෙන්නට ඒ හැම දෙයකටම ඔහු වුණා අනාගතයට යන්න නම් මේවා තියෙන්න ඕන කියලා. ඒක තමයි මහ විශාල ශක්තිය. ඒ ශක්තිය තමයි අපි අද දක්වා අරන් එන්න ශක්තියක් වුණේ අමාට. මලියදේව විද්‍යාලයෙන් බිහිවෙච්ච පළවෙනි හමුදාපතිවරයා ඔබ වම හිතන්නේ. එතකොට අපි පාසල ගැනත් මේ මොහොතේම කිව්වොත් හොඳයි. මොකද ඔබේ පියා ඔබව පාසලට යවන්නේ අර ඔබ කිව්වා වගේ ගොවි පවුලකින් එන්නේ. ඒ ගොවි පවුල ඇතුලේ තිබුණු වටිනාකම් දැන් මෙතෙක් වේලා මම ඔබේ සංවේදීතාවයේ හංගාගෙන අංගාගෙන රඳවගෙන ආවා. හැබැයි ඔබ හමුදාපති පුටුවේ වාඩි වෙනකොට ඒ ආදරණීය තාත්තා ඔබ අසල නැහැ. ඒත් ලෝකේ ලස්සන මහස තියෙන්නේ ඒ තාත්තා නිදියපු මහ පොළොවට උඩින්. හොවම ඇත්තෙම සාමාන්‍ය ගමේ ඉඳලා උසස් අධ්‍යාපනය ගමේ පොඩි කාලෙම තාත්තා අපි යොමු කරනවා ප්‍රධාන පාසල් වලට. එතකොට එහෙම ගිහිල්ලා ක්‍රීඩා වලට යොමු වෙන හැම මොහොතෙම ඔහු තමයි මහ විශාල ශක්තිය උනේ. ඉතින් ඒ ශක්තියත් එක්ක අපි පාසලට ඇවිල්ලා පාසලෙන් ඇවිල්ලා ඔබ කිව්වා මේ මලියදේවෙන් ආව පළවෙනි යුදහමුදාපති කියලා. මලියදේවෙන් පමණක් නෙමෙයි මේ සමස්ත ශ්‍රී ලංකාවේම කොළඹින් පිටස්තරව පළවෙනි හමුදාපති. එතකොට වයඹ පළාතෙන් පළවෙනි හමුදාපති. මලියදේවෙන් තමයි අදටත් යුදහමුදාවේ වැඩිම නිලධාරීන් පිරිසක් බිහි කරන පාසල බිහි කරලා තියෙන පාසල. අදටත් වැඩිම යුදහමුදා නිලධාරීන් ප්‍රමාණයක් ඉන්නේ මලියදේව විද්‍යාලයෙන්. ඒ කවුරු හිටියත් මට ඉස්සෙල්ලා ජෙනරාල්ලා විශාල පිරිසක් හිටියා. ඒ කවුරුටත් ඇත්තෙන් මම තමයි වාසනාවන්තයා වුණේ හමුදාවේ ඉහළම හමුදාවේ ජෙනරාල් දක්වා යන්නට. ඉතින් ඒක ලොකු කීර්තියක් ගෞරවයක් පාසලට සහ සමස්ත සමාජයට සහ සමස්ත රටටම. කොළඹින් පිටස්තර හමුදාපති කෙනෙක් ඉන්නේ. ඒ සියලු දෙයටම ශක්තිය ඔබ මතක් කරු මගේ දෙමව්පියන්ගෙන් ලැබුණු පන්නරය, පාසල් ලැබුණු ඒ ශක්තිය, ගුරුවරුන්ගෙන් ලැබුණු ශක්තිය, ආගම දහමින් ලැබුණු ශක්තිය, ඒ ශක්තියෙන් තමයි මහා විශාල කුළුණු බවට පත් වෙලා අපි අද මේ ලෝකේ දරුණුම ත්‍රස්තවාදයට මුහුණ දෙනකොට නොසැලී කෙලින්ම මම මුලින් කියවගේ අධිෂ්ඨානයෙන් අභිහිතව අපි අරමුණ කරා යන්න මහා විශාල ශක්තියක් වෙන්නේ. දෙමව්පියන්ගෙන් ලැබෙන ශක්තිය, පාසලේ අධ්‍යාපනයෙන් අපිට ලැබෙන ශක්තිය, ඒ වගේම පාසලේ පන්සලේ අපිට ලැබෙන ඒ ආගමෙන් ලැබෙන ඒ සාධර්ම ගුණධර්ම කියන මහා ශක්තිය, ඒ වගේම පන්සලේ සහ අනිකුත් පරිබාහිර කටයුතු වලින් අපිට ලැබෙන මහා විශාල ශක්තිය කියන මේ කුළුණු හතර මත තමයි අපි නිර්මාණය වෙන්නේ. ඒ නිසා අදටත් ඕනම අභියෝගයක් ඉදිරියේදී නොසැලී ඉන්නට පුළුවන් ශක්තිය ලැබිලා තින්නේ ඒ වගේ ශක්තියෙන්.
කලකුලීඩා නිදුතවලා මහ පුළුවට මහ වැසිගෙනා වලකුලීඩා නිදුතවලා මහ පුළුවට මහ වැසිගෙනා දිවි ගමනේම කඳුමු තුනේ එතු සෙනෙහි කඳුලෙවි සල්ලා අන්දරයායේ පැවුතාමල්ලේ සක්මන් කරනා අප පච්චි දොලේදියයි මට කෙතේනිලයි ගහවැලි මලයි මට අප පච්චි අපච්චි මේ තරම් දුර ඔබ වරගෙන එනකොට මේ වියමනේ වැඩිය කතා කරපු නැති මාතෘකාවක් මම දන්නවා ඔබට අතිශය සංවේදී මේ මාතෘකාව ඔබ සහෝද වැඩිමහල් සහෝදරියන් තිදෙනෙකුගෙන් පස්සේ තමයි බාල මල්ලි විදියට ඉන්නේ සහෝදරියන්ගේ සහෝදරයන්ගේ ආදරය ගැන කතා කරන්නේ අඩුවෙන් හැබැයි අදටත් ඒ සහෝදර සහෝදරියෝ මේ සියලු සම්බන්ධතා මැද කිසිවක් බලාපොරොත්තු නැතුව ඔබ ආදරෙන් රැක ගන්නවා. ඔබ යුද හමුදාපති පුටුවේ වාඩි වෙනකොට ඔබේ අම්මවත් තාත්තවත් නැති වුණාට ඔබේ අක්කලා තුන්දෙනාම ඔබ වෙනුවෙන් සතුටු කඳුළු එරනවා. පුංචි කාලේ දඟකාරකමක් කරලා එනකොට තාත්තට හොරෙන් පිටිපස්ස පැත්තෙන් ඔබව හංගගෙන ගෙටගෙනියන ඒ අක්කලා. දුවලා සමහල්ලාට දබර කරලා එනකොට ඔබව අරගෙන යන ඒ අක්කලා යුද හමුදාපති පුටුවේ වාඩි වෙනකොට කෑ ගහලා අඬන්නේ පුංචි මල්ලි මෙච්චර දෙයක් කරාද කියලා හිතාගන්න බැරුව ඔබට වර්ගයේම මටත් ඒක දැනෙනවා මං දන්නවා ඔබට මේ ගැන කියන්න ගොඩාක් දේවල් තියෙනවා කියලා හැතෙම අම්මා තාත්තා වුණාම මගේ සහෝදර සහෝදරියෝ තමයි මට දෙමව්පියෝගේ හිටියේ ආදරෙන් කිසිම දවසක අමා මට අඩුවක් වෙලා නැහැ ඇත්තෙන්ම ඒ නිසාම වෙන්න ඇති අපි අදට මොන ප්‍රශ්නාවක් මේ සමාජයට ආදරේ ස්වභාව ධර්මයට ආදරේ අපේ සතුරටත් අපි ආදරේ කරන විදිහට අපි හැදිලා තියෙන්නේ ඒ පවුලේ ඇදෙන ඒ ආදරේ නිසා වෙන්න ඇති මට කිසිම මම පවුලේ බාලය වුණ නිසා අඩුපාඩුවක් නැතුව ආදරේ අඩුපාඩුවක් විශේෂයෙන් නැතුව මම හැදෙති කෙනෙක්
ඉතින් අදටත් ඔවුන් මට කොහොමද අදටත් මට චූටි කියලා කියන්නේ කොච්චර මේ හිටියත් ඉතින් එහෙම ඒ සංවේදීත්ව සදාකාලිකයි ඒවා ඒවැනි බැඳීම් තමා අපි ශක්තිමත් කරන්න කියන දේ මට පූර්වාදර්ශයක් හැටියට පේනවා සමාජයට ඒ නිසා අපි වැඩිහිටියන්ට ගෞරව කිරීම පවුලක් හැටියට එකට සිටීම සහයෝගයෙන් සිටීම අත්‍යවශ්‍යයි සමාජ පුද්ගලික බවට ඔබ පත් වෙනකොට මේ හැම ශක්තියක්ම මට ශක්තියක් වුණා හැම මොහොතෙම ප්‍රශ්නයකට මුහුණ දෙන අවස්ථාවක ශක්තියක් වෙන්න මේ ඔවුන්ගේ ආදරය ඔවුන්ගේ බැඳීම ඔවුන් අපට ඒ දුන්න ගුරුවරුකම් සහ ඒ කරපු දඩබ්බරපු කියෝ ඒ දඩබ්බර වැඩ කරනකොට ඕන තරම් මට ඒ වෙලා තියෙනවා ඒ වගේ ඒ හැම දෙයක්ම මහන්සාල ශක්තියක් බවට පත් වෙනවා ඒ සමාජයට සමාජයේ ඇති වෙන විශාල ප්‍රශ්න විසඳීමේදී ශක්තියක් ඇති වෙනවා ඒ නිසා මේක හරි වැදගත් සමාජයකට මේ වෙන්නේ දේවල් අක්කල ආඩම්බර වෙනවා ඇතෙක් වගේ තනි මන්සල දෙපා නගන උඹ දැකලා ඔබ බොහොම පහබ බොහොම ශූර ලෙස ඔබේ හැඟීම් හංග ගන්න. ඔබෙන් සංගවන හැඟීම් මගේ ඇහි කඳුලක් විදියට මතුවෙනවා. මට ඔබ කියවන්න පුළුවන්. අදටත් ඔබට මේ ශක්තිය ධෛර්යය අරගෙන ආපු අක්කලා චූටි මල්ලි ගෙදර එනකම් බලාගෙන ඉන්නවා වෙනද වගේම කැමැති කෑමක් හදාගෙන. නේ? අනිවාර්යයෙන්.
අපි ජීවන ගෙත්තම වියමින් හිටියේ ජෙනරල් දයාරත්නායක මැතිතුමාගේ ගෙත්තම ඔහුගේ පවුලේ අයත් එක්ක හැඩ වැඩ දාලා. මේ වෙන විට ඔහු යුද හමුදාවෙන් විශ්‍රාම ගත්තත් රටේ ආර්ථික මර්මස්ථානය වන ශ්‍රී ලංකා වරාය අධිකාරියේ සභාපතිවරයා විදියට දැවැන්ත කාර්යභාරයක් ඉෂ්ට කරනවා. බලාගෙන හිටියත් විශ්‍රාම ගියාට පස්සේ ඔහු පවුලේ ඇතුලේ කටයුතු වලට සම්බන්ධ වෙයි කියලා තාමත් ඔහුගේ ජවය කැමැත්ත තියෙන්නේ රට වෙනුවෙන් සේවය කරන්න. ඉතින් කොහොමද මැතිතුමනි ඔබ ඔබේ අනාගත ඉලක්ක ගැනත් මම කැමති මේ වෙලාවේ දැනගන්න. විශේෂම එහෙම ඉලක්කයක් නැහැ. සාමාන්‍යයෙන් හමුදාවේ තරුණ නිලධාරී කැඩට් නිලධාරී කැටේ ඉඳලා හමුදාවේ යන්න පුළුවන් උපරිම තැනට ගියානේ. ඉතින් හමුදාව සමස්ත යුද හමුදාව කියන රටේ තියෙන ප්‍රධානම සංවිධානය, විශාලම සංවිධානය, රටේ ජාතික ආරක්ෂාවේ මුල් පුරුකක්. ඉතින් ඒ තැනේ ප්‍රධානියා වුණාන් පස්සේ ඉතින් ඊට වඩා දෙයක් මොනවද තියෙන්නේ කියලා මට හිතෙනවා අපේ වෘත්තියේ පැත්තෙන්. නමුත් ඉතින් රටට කරන්න දේවල් ගොඩක් තියෙනවා. මේ වෙලාවේ රටේ තියෙන ව්‍යාකූලත්වය, රටේ ආර්ථිකයේ පසුබෑම, විනය පිරිහීම, මේ වගේ අවස්ථාවලදී අපිට ගොඩක් දේවල් කරන්න තියෙනවා. දැන් ඔබ කිව්ව වගේ ආර්ථිකයේ ප්‍රධාන මර්මස්ථානය මේ සමස්ත ආර්ථිකය රැඳී පවතින්නේ වරායේ සේවය මත. ඒ නිසා අපි පැය 24 මේ කොරෝනා ප්‍රශ්නත් එක්ක අපි සුවිශේෂ දායකත්වයක් මේ සේවකයෝ ලබා දෙනවා. ඉතින් ඒක කිරීම අපේ ලොකු අරමුණක්. ඉතින් ඒක කරලා මේ රට අපේ දැන් මම හමුදාවට බැඳෙනකොට යුද්ධයක් තිබුණේ නැහැ. සාමාන්‍ය ක්‍රීඩාව කරන්න තමයි හමුදාවට බැඳෙන. නමුත් යුද්ධය ඇති වෙනවා. යුද්ධය ඇති වෙලා අපේට වාසනාවක් ඇති වෙනවා යුද්ධේ නැති කරලා හමුදාවෙන් එළියට එන්න. ඒ වගේ ආර්ථික කැටියට දැන් රටේ රසන සමාජයක්, විනයගරුක සමාජයක්, සංවර්ධිත රටක්, හොඳ රටට අවශ්‍ය හොඳ පාලන තන්ත්‍රයක් මේ රටේ නැති බව අපි සියලු දෙනාම දන්නවා. ඒ ඇති කිරීමට තමයි දැන් මේ වෙලාවේ රටේ ජනාධිපතිතුමාත් එක්ක නව රජයත් එක්ක අපි සියලු දෙනාම උත්සාහ කරන්නේ. ඔක්කොම එකවගේ ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් මේ රටේ නිර්මාණය වෙලා අපිට ස්පියා ගන්න පුළුවන් නම් ඒ තමයි අපේ බලාපොරොත්තු. හොඳයි, මේ ගෙත්තමේ අවසාන භාගයට ලං වෙනකොට ඔහුගේ ජීවිතයේ සුවිශේෂී චරිත දෙකක් කතා කරන්න ඕන. මේ චරිත දෙක අම්මා සහ බිරිඳ. ඉතාම තීරණාත්මක අවස්ථාවල් වලදී පවා ඔහු පුංචි වචන වලින් අම්මාත් බිරිඳත් ඔහුගේ ජීවිතය හරවනවා. මම මෙතනින් පස්සේ දොඩමළු වෙන්නේ නැහැ. අපිත් එක්ක මේ ගෙත්තම වියන්න සම්බන්ධ වුණු ජෙනරල් දයාරත්නායක මැතිතුමාට එම මැතිනියට දරුවන්ට වගේම අපි අද කුළුදුලේම දොරට වැඩපු පල්ස් නාලිකාවේ එහෙම නැත්නම් පල්ස් මීඩියා කෝපරේෂන් නාඩි ගහන රිද්මේ ස්පන්දන සංගීත කණ්ඩායම එහෙම නැත්නම් ස්පන්දන වාද්‍ය බෘන්දය ජනක අමරතුංග ප්‍රමුඛව ඔබ හමුවේ මේ ගෙත්තම වියන්නට අපිට තාල සැපුවා. ඉතින් මේ අම්මා බිරිඳ කියන චරිත දෙක අතර ඔහු කොතරම් ශක්තිමත් වැඩුණාද, ඔහු කොතරම් සුරක්ෂිතද කියන එක ගැන ඔහුගේ හඬ අවසාන වශයෙන් අවදි කරන්න කලින් මටත් ඔබට කියන්නට පරිවිඩයක් තියෙනවා. ඇත්තටම ඔහු හරියටම පොතක් වගේ. සමහර අය දැක්කේ ඔහුගේ පිටකවරිය විතරයි. සමහර අය දැක්කේ ඔහුගේ සංඥාපනය විතරයි. සමහර අය දැක්කේ ඔහු ගැන එක එක්කෙනා කියපු විවේචන විතරයි. කවුරුවත් මුළු පොතම කියවලා ඉවර කරේ නැහැ. මැතිතුමනි, මටත් ඔබ මුළුමනින්ම කියවා නිම කරන්නට පුළුවන් කමක් තිබුණේ නැහැ මේ පුංචි කාලපරාසය ඇතුලේ. හැබැයි මම දන්නවා දයාරත්නායක කියන හමුදා නිලධාරියා, දයාරත්නායක කියන වරාය ශ්‍රී ලංකා වරාය අධිකාරියේ සභාපතිවරයා, දයාරත්නායක කියන මලල ක්‍රීඩකයා, මේ සියල්ලම අභිභවා දයාරත්නායක කියන පුතා, සැමියා, තාත්තා, සහෝදරයා, මේ ඇතුලේ සංවේදී සොඳුරු මිනිසෙක් ඉන්නවා. ඔහුගේ ගෙත්තම රටා මවා හැඩකොට වියන්නට මන්දර පව්වට ගොඩ වැදුනාට ඔහුට ස්තුති කරන ගමන් ඔහුගේ හඬ අවදි කරන්න අවසර දෙන්න මම මන්දර පව්වෙන් බැස යන්නට කලින්
මතක් කරන්න ඕනේ ඔබේ හද ගැහෙන රිද්මය නාඩි ගැහෙන රිද්මය තාල රැගෙන අරන් එන්නේ පල්ස් නාලිකාව පල්ස් මීඩියා කෝපරේෂන් වෙනුවෙන් මම අමහා දිසානායක අමා සමග මන්දර පවුවෙන් බැස යන්නට පෙර ඔහුට ඔහුගේ ජීවන ගෙත්තමේ මතකයේ රැඳුණු චරිත දෙක ගැන කතා කරන්නට ඉඩ හසර විවෘත කරලා දෙමු. ඔව් අමා මේ අපට නිලධාරීන් හැටියට වැඩ කරනකොට මේ සංවේදීත්වය කියන දේ ඉතාම වැදගත් වෙනවා. අපි සමස්ත සමාජයට පුද්ගලයන්ට තියෙන සංවේදීකම නිසාම තමයි සොල්දාදු ජීවිතයට පරදුවට තබලා වැඩ කරන්නේ. ඉතින් මේව ඇති වෙනකොට මේ අම්මගෙන් තමයි මට මේ ප්‍රධානම සංවේදීත්වයේ බව ඇති වෙන්නේ කියලා මට නිකන් හිතෙනවා. ඒතර සංවේදී චරිතයක්. ගැමි චරිතයක් වුණාට ඉතාම හොඳ සංවේදී චරිතයක්. ඉතින් එක මම ඉතාම කෙටියෙන් කියන්නම් කතාවක් අමා මේ මම හමුදා මම ජාතික මට්ටමේ හිටපු ප්‍රධාන ක්‍රීඩකයෙක් සමස්ත ලංකා තරඟ දිනාගත්ත සමස්ත ලංකා මට්ටමේ හිටපු ප්‍රධානම ක්‍රීඩකයෙක් රග ක්‍රීඩකයෙක් මල්ල ක්‍රීඩකයෙක් ශිෂ්‍ය වටින දාරියෙක් සහ විශාල හැම ක්‍රීඩාවකටම වගේ සම්බන්ධ වෙච්ච කෙනෙක් පාසල් අවදීයේදී ඉතින් මෙහෙම ඉන්නකොට හමුදාවට බැඳෙන්න තමයි මගේ ආසාව වෙන්නේ හමුදාවට ඉල්ලුම් කරනවා කිසිම ප්‍රශ්නයක් නැහැ ඒ පරීක්ෂණ වලට එනවා තේරෙනවා ඉහෙලින්ම තේරෙනවා සමස්ත මට මතකයි මම බැඳෙන්නකොට 18000ක් පමණ ප්‍රමාණයක් ආව එකෙන් 35 දෙනයි තේරෙන්නේ ඒකෙන් ප්‍රධානම කෙනා හැටියට මට තේරෙන්නත් ශක්තිය සහ ඒ සුසුකම් වලින් මම තේරෙනවා ඉතින් තේරලා ඒ කාලේ තිබුණාම මේ පාලාතේ මන්ත්‍රීතුමාට මේ ලැයිස්තු යනවා ගමේ ඒකට එයා අනුමත කරන්න ඕනේ ඒක ඉතින් මෙහෙම ප්‍රශ්නයක් වෙලා මම මගේ යාළුව දෙන්නෙක් කියෝ යන් අපි හම්බෙන්න කියලා ගියා ගියාම මන්ත්‍රීතුමා හම්බුණා හම්බුණාම හොඳයිනේ ලිස්ට් එකේ උඩින්ම තියෙනවා හොඳයි කියලා කියලා මගේ තාත්තා කවුද කියලා ඒක ගම කොහෙද ඒක ගම තාත්තා කවුද කියලා එතකොට ප්‍රශ්නයක් ඇති වෙලා මන්ත්‍රීතුමා අපේ තාත්තත් එක්ක යම් කිසි විරසකයක් ඇති වෙලා තියෙන ඇති ඒක නිසා පොඩි ප්‍රශ්නයක් ඇති වුණා මේ ප්‍රශ්නෙන් පස්සේ මට බැන වැදුනා යන්න කියලා කිව්වා මම දෙක කතාවක් කෙටියෙන් කිව්වොත් මම ගෙදර ගියා ගෙදර ගිහිල්ලා මම ගෙදර විරුද්ධත්වය ප්‍රකාශ කරනවා මම ගෙනුනේ එතකොට තාත්තට තරහ ඇවිල්ලා එහෙම කොහොමද කියලා තාත්තා ෂර්ට් එකක් දාගෙන එළියට බහිනවා යන්න මේ රෑ මාසෙන් 8:00-9:00 විතර වගේ වෙලාව. එතකොට අම්මා කවුරු අක්කලා ඔක්කොම අපි සේරන දැන් මේකට අවදි වෙලා ඉන්නකොට අම්මා කිසි දෙයක් ගණන් ගන්න නැතුව කියනවා දැන් ඔය කරපු වැඩ නිසා ළමෙන් රස්සාවකට යන්න බැරි වෙලා තියෙන්නේ. දැන් ඔය යන වේගෙට ගිහිල්ලා මොනවාරි කරපුවාම ළමයින් රස්සාවක් තියා ළමයි සියලු දෙනාම හිරේ දාන්නද ඔය හදන්නේ කියලා නිකන් බොහොම සරලව කිව්වා. කිව්වම ඉතින් තාත්තා ආවේගී සීලේ එළියට බැස්ස බෑලා ගිහිල්ලා අපේ ගෙදරින් එළියට ඇවිල්ලා එකපාරකින් ඇතුල් වෙන්න තව ගේට්ටුවක් තියෙනවා එළියට යන්න එක ගේට්ටුව. ඉතින් ගිහිල්ලා ඒ ගේට්ටුවෙන් ගිහිල්ලා ටිකක් කියලා අක්කලා හැම කිව්වා අම්ම පොඩක් කියන්න තාත්තට නෑ නෑ කලබල වෙන්න එපා ඔය යන සැරට එනවා දැන් කියලා. අර වචන ටිකට තාත්තා ගිහිල්ලා ආපහු අර කිව්ව වගේම ආපහු ආවා. ඉතින් පසු කාලෙක අපි අක්කලා හැම තාත්තට වීලු කරනකොට ඉතින් මේ කියනකොට කියවා පොඩ්ඩක් යනකොට මතක් වුණා මෙයා කියපු දේ මට ඉතින් ඒක හොඳට ඔළුවට වැදුනා ඒ නිසා ආවා කියලා කියනවා. ඉතින් මේක අපි තරුණයෝ හැටියට මට මේක හොඳට හිතට ධාරණය වෙච්ච දෙයක් අම්මගේ චරිතය කොච්චර ශක්තිමත්ද මහවිශාල තණ්ඩු සරුවල් නොවුනට ඒ වචනෙන් කොහොමද තාත්තා ගැන හොඳටම දන්නේ අම්මා ඒක කිව්වා තාත්තටත් ඒක ටිකක් වෙලා යනකොට අර ආවේගශීලීත්වය ගිහිල්ලා පොඩ්ඩක් යනකොට ඒක මෙහෙමලා ගියා. ඉතින් මම හිතුවේ අම්මා කියන්නේ දිරිඳක් කියන්නේ කොච්චර සේවයක් රටකට කරන දෙයක්ද තාත්තාර කොහොමදී ගිහිල්ලා ආවේගී සීල කියනනම් මං අත හමුදාවේ නෑනේ. ඉතින් භාර්යාවකගේ මවකගේ මොකක්ද අර රෝල් එකේ තම භූමිකාව ගත්තාම සුවිශේෂයි. ඉතින් මම මේ දෙක එකට එකතු කරලා ගත්තේ අමා එය සුවිශේෂ දෙයක් අපි ජීවිතේ අපට සෑම කෙනෙකුටම හොඳ ආදර්ශ මධ්‍යයක් නිසායි මම මේක කෙටි කරලා ගත්තේ. ජීවන ගෙත්තම වියන්නට අපිත් සමග එකතු වූ ජෙනරල් දයා රත්නායක මැතිතුමනි ඔබතුමාට සහ ධම්මි රත්නායක මැතිනිය පුතා යසස්
දුව මිනායා සහ විනුර ඔගුළු පුතාලා ඔක්කොටම ඔගුළු හැමෝටම බොහොමත්ම ස්තුති ආයු බොහෝ වේවා වණක්කෝ වණක්ක නන්දි නන්දි ඉච්චම් නන්දි මාවත සරි කරන අම්මා නොබයි මගේ දරුන් දරියන් රකින තාත්තා වුණත් මාවත සරි කරන අම්මානුබයි මගේ දරු දරියන් රකින මට පෙර උරුම දරු කැලට දෙමින් වැදාවල් දෙකේ වෙහෙසෙන විටදි නොමින් ඔබ දුටු මුළු දිනේවත් හදනු නැගිපෙමින් උතුරයි මසිත තව නුඹ වෙත තුරුඩු වෙමින් දැතිබර හැඟුම් දනවන නුඹගේ සුවඳ අතදරු පුතුගේ මුව කමලේ ඇත නිබඳ අම්මා කෙනෙකු මිස නුඹ මගේ බිරිඳ ලෙස නොහැගේ ලගින් හිඳ මගේ ඉස සිඳින සඳ තාත්තා වුණත් මාවත සරි කරන අම්මා නොබයි මගේ දරු දරියන් රකින මාවත සරි කරන අම්මානුබයි මගේ දරු දරියන් රකින අමා සමග මන්දිර පව සුඳුරු සංගීත සුයාමයේ